Right. Good morning, everyone. Good morning, sir. Good morning, sir. Good morning, sir. Can you all hear me clearly? ඔයාලට මාව පැහැදිලි වැහෙනවද? Yes, sir. Yes, sir. Good morning, sir. Right. Okay. Then we can start our work. එහෙනම් වැඩ ටික ආරම්භ කරමු. Yesterday we had our tube class. අපේ tube class එක තිබ්බා. අපි tube එක සාකච්ඡා කරා ඊයේ. ඒ වගේම තමයි අද දවසේ පන්තිය තුල අපි සාකච්ඡා කරනවා. මම දීලා තියෙනවා ඔයාට informal letters. අපි මේ දවස්වල සාකච්ඡා කරන්නේ සෙන්සුරාදා දවසට O level exam එකේ ලකුණු 35ක් ගන්න පුළුවන් ප්‍රශ්න සෙට් එක. හරි? ඉතින් පැහැදිලිව මම කියලා තියෙනවා ඔයාට O level exam එකේ ලකුණු 35ක් ගන්න letter writing එක, essay writing එක, note එක, notice එක, ඒ වගේම graph analysis ඔය ටික අපි හරියට ඉගෙන ගන්න ඕනේ. ඒ අතරින් අපි පටන් ගත්තා letter writing කියන මාතෘකාව. ඒ අර්ථයේ පුතාලත් එක්ක මම සාකච්ඡා කරා formal letter එකක් අපි කොහොමද ලියාගන්නේ, informal letter එකක් අපි කොහොමද ලියාගන්නේ. ඒ වගේම අපි notes notices කියන මාතෘකා දෙකක් සාකච්ඡා කළා අවසාන. ඒවට අපි මේ notes notices එහෙමත් ලිව්වා. මට කියන notices කියන නෙමෙයි notes කියන එකත් අපි ගිය සතියේ සාකච්ඡා කරා නේද? සෙන්සුරාදා ක්ලාස් එකේ. notes ලියන විදිය. Yes, sir. Oh, sir. හරි notes ටිකත් එනම් කතා කරලා තියෙන්නේ. පුතාලට එතකොට මම formal informal letters වල formal letters දෙකක් දීලා තියෙනවා. සම්පූර්ණයෙන් පළවෙනි letter එක අර වික්ටෝරියා ඩෑම් එක බලන්න යන එක. ඒක ගැන සම්පූර්ණයෙන් ඔයාටත් ලියන්න කියලා ටීචර්ස් ආන්සර් එක මගේ ආන්සර් එකක් මම දුන්නා. ඒ වගේම තවත් formal letter එකක් දුන්නා දෙවෙනි එක. ඒ තමයි අර transport facilities improve කරලා දෙන්න කියලා ඔයාගේ ප්‍රදේශයේ SLTB එකේ මැනේජර්ට ලියුමක් ලියන්න කියලා. එහෙම letter එකක් මම දුන්නා නේද? question එක දුන්නා නේද? Oh, sir. right. ඒකේ පුතාලා ආන්සර් එක ලිව්වා. නමුත් ටීචර්ස් ආන්සර් එක මගේ ආන්සර් එක මම දුන්නේ නෑ. මගේ ආන්සර් එකට අදාළ සිංහල වාක්‍ය ටික මම ඊයේ ඔයාට WhatsApp group එකට එව්වා. right, did you get it? ගත්ත දෙයක ඔයා මේ වාක්‍ය set එක දැක්කද? Yes, sir. right, today we are going to translate those sentences. අද අපි මුලින්ම කරන්නේ ක්ලාස් එකේ මම දීපු දෙවෙනි formal letter එකේ දෙවෙනි formal letter එකට අදාළ ඒ අර transport facilities improve කරලා දෙන්න කියලා SLTB එකේ මැනේජර්ට ලියන letter එකේ වාක්‍ය ටිකයි translate කරන්න යන්නේ. හරි? Today we are going to translate. එතකොට මට කියන්න did you write down those sinhala sentences in your book, writing book? පුතාගේ writing book එකේ ලියාගත්ත දේ සිංහල වාක්‍ය ටික ඉංග්‍රීසියෙන් ලියන්න ඉඩ තියලා? Yes, sir. හරි. ඒ ටික ලියාගෙන තියෙන්න ඕනේ WhatsApp group එකට ඔන්න දාලා තියෙනවා. හරි? ලියපු නැති කෙනෙක් ඉන්නවනම් ඉක්මනට ලියා ගන්නවා. right. පුතේ එහෙනම් අපි වාක්‍ය ටික බලමු මේක ලියන විදිය. චුට්ටක් බලා ගන්න format එක. format එක අපි කොහොමද ගන්නෙ? formal letter එක ඔයාලට මතකද? formal letter එක අපි කොහොමද ලියන්න ඕනේ structure එක? විනාඩියක් දෙන්න මේ මාර්ග පෙන් එකට තින්ත ටිකක් දාගන්න. තන ලියන්න බලන්න මේ සම්පූර්ණ letter එක මම මේ ඔයාලට දැන් දෙනවා. ඔයා කල්පනා කරලා බලන්න කොහොමද letter එකේ address එක එහෙම ලියන්න ඕනේ කියලා. හරි? ඒ ටික ලියන්න දන්නවා ඇති මං හිතන්නේ. අපි කාගේ address එකද මුලින්ම ලියන්නේ? අපි කාගේ address එකද formal letter එකක් ලියද්දි මුලින්ම ලියන්න ඕනේ? අපේ address එක. ඔව්. senders address ලියන්න ඕනේ නේ? යවන්නාගේ ලිපිනය. ඊට පස්සේ ලියන්න ඕනේ receivers address එක. ලබන්නාගේ ලිපිනය. ලබන්නාගේ ලිපිනය. මාතෘකාව එහෙම නිවැරදිව ලියන්න ඕනේ ඔකේ. හරි? ඒවා ලියන්න ඉඩ නැද්ද දන්නේ නැහැ සිංහල වාක්‍ය ටික ලියාගෙන තියෙන නිසා. නමුත් සර් පොඩ්ඩක් කියන්නම් මේ ටික ලියන්න ඕනේ. right. පුතා කියන්න දැන් මේකේ question එක සර් දීලා තියෙන්නේ මෙන්න මෙහෙමනේ. write a letter to the manager of the Sri Lanka Transport Board requesting him improve the transport facilities in your area. ඔබේ ප්‍රදේශයේ ප්‍රවාහන පාසුකම් වැඩි දියුණු කරන්න කියලා transport managerට transport board එකේ managerට කළමනාකොට ඒ කියන්නේ ප්‍රවාහන මණ්ඩලයේ කළමනාකොට ලිපියක් ලියන්න කියනවා. right. පුතා මුලින්ම ලියන්න ඕනේ senders address එක. හරි? යවන්නාගේ ලිපිනේ. එතකොට ඔයා මොනවා කියලා හිතලාද මේක ලියන්නේ? ඔයා කොහොමද ලියුවේ? address එක.
ලියමු මේක ඉස්කෝලේ මට්ටමින් ලියමු අපි. මොකද දන්නවද? මේකේ ලියන්න ඕනේ මේ පාසල් ළමයින්ට එහෙමත් ඉස්කෝලේට එන්න බස් නැහැ කියලා අන්න එහෙම ප්‍රශ්නකුත් තියෙනවනේ. ඒ නිසා ඉස්කෝලේ ලියන විදියට ලියමු. හරි? ඔයා ඉස්කෝලේ හෙඩ් ප්‍රිපෙට් හරි කියලා හිතලා එහෙම ලියමු. ඔන්න මම ලියනවා ඇඩ්‍රස් එක සෙන්ඩර්ස් ඇඩ්‍රස් මෙන්න මේ විදියට පාසල මාර්ගයෙන් තමයි ලියන්නේ. හරි? මෙන්න මම ලියනවා සෙන්ඩර්ස් ඇඩ්‍රස් එක වශයෙන් Royal College හොරණ. හරි? ඒකම දිනෙත් දානවා අපි 28/8/2021. සෙන්ඩර්ස් ඇඩ්‍රස් එක මෙහෙම දාන්න පුළුවන්. සමහරවිට දැන් සිංහලෙන් වාක්‍ය ටික ලියාගෙන තියෙන නිසා පුතාට මේවා ලියන්න ඉඩ නැතුව ඇති. නිකන් බලා ගන්නකො ඔයා. බලා ගන්න මතකද? right. මේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් එක. ඊට පස්සේ ඊට යටින් අපි රූල් එකක් ඇරලා රිසීවර්ස් ඇඩ්‍රස් එක ලියන්න ඕනේ. නේ? ලබන්නාගේ ලිපිනේ. මට ඔයා මේක බලලා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් හදලා කියන්න රිසීවර්ස් ඇඩ්‍රස් එක මේකට ගැලපෙන්න රිසීවර්ස් ඇඩ්‍රස් එක ලබන්නාගේ ලිපිනේ කොහොමද අපි ලියන්නේ? Sri Lanka Transport Board. ඔව් හරි. ශ්‍රී ලංකා ට්‍රාන්ස්පෝර්ට් බෝඩ් කියලා ලියන්න කලින් පුතේ අපි ලියන්න ඕනේ මේක ශ්‍රී ලංකා ට්‍රාන්ස්පෝර්ට් බෝඩ් එකේ කාටද ලැබිය යුත්තේ? එයාගේ Manager. Manager. ඔව් SLTB එකේ ගොඩාක් කට්ටිය ඉන්නෝනේ. හරි? එතකොට අපි ලියන්න ඕනේ කාටද? හොඳට මතක තියාගන්න මෙන්න මෙතන වරද්දා ගන්න එපා. receivers address එක ලියද්දි අනිවාර්යෙන්ම ලබන්නාගේ තනතුර ලියන්න. ඉස්කෝලේ ප්‍රින්සිපල්ට ලියනවා නම් the principal කියලා ලියන්න. මෙතන නම් the manager ශ්‍රී ලංකා ට්‍රාන්ස්පෝර්ට් බෝඩ් SLTB කියලා අපි කෙටියෙන් කියනවා කලම්බෝ. ඔන්න receivers address එක එනවා. හරි? ඒක හොඳට මතක තියාගන්න වරද්දන්න එපා. මුලින්ම receivers address එක ලියුවා. ඊට පස්සේ sorry නෑ මුලින්ම senders address එක ලියුවා. ඊට පස්සේ receivers address එක ලියද්දී ඒ ලබන්නාගේ post එක දැමීම අනිවාර්යයි. post කියලා කියන්නේ තනතුර යාර. designation එක තනතුර දාන්න. the director the manager the principal the head prefect කවුරුයි ලබන්නාගේ තනතුර. right. ඔය දෙක ලියා ගන්න පුළුවන්. මතක තියාගන්න. තුන්වෙනි ලෙටර් එකේ ඔය අඩුපාඩු කරන්න එපා. ලකුණක් හම්බ වෙනවා මේකටත් හරියට ලියලා නම්. ලකුණක් හම්බ වෙනවා. ඊට පස්සේ තුන්වෙනි පියවර මොකද්ද පුතා අපි ලියන්න ඕනේ මට කියන්න ඉතා පැහැදිලිව. What should we write down next? Salutation. ආමන්ත්‍රණය ලියන්න ඕනේ. formal letter එක. මේ letter එකට අනුව according to this letter what would be the most suitable salutation? මොකක් වේද වඩාත් ගැලපෙන ආමන්ත්‍රණය? Dear manager. Dear manager. ඕන්න dear manager කියලා ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුතාට ලියන්න පුළුවන් manager කියන්නේ මහත්මයෙක්නේ. dear sir කියලා ලියන්නත් පුළුවන්. dear sir කියලා ලියන්නත් පුළුවන්. මේකට. එහෙම නැතුව වෙන අවස්ථාවක වගේ ඉස්කෝලේ ඉන්නවා නම් principal madam කෙනෙක්. හරි? ඔයාට dear madam ලියද හැකිද? වද ඔය දෙකම එකට ලියන්න පුළුවන්ද? dear sir madam කියලාද? නෑ සර්. ඔව්. මැනේජර් බෑ දෙකක් ලියන්න බෑ. එක්කෝ dear manager වඩා හොඳයි dear manager කියනට වඩා එහෙමත් ලියන්න පුළුවන් දයාබර කළමනාකාරතුමනි කියලා. හරි? dear sir කියලා ලියන්නත් පුළුවන්. ගොඩාක් formal letters වලට ගැලපෙනවා dear sir dear madam. මේ දෙකකින් එකක් තෝරලා ලියන්න කොයා. හරි? හැබැයි දෙකම ලියන්නේ නැහැ. සමහර ඔක්කොම ලියනවා dear manager sir principal vice principal madam ඔය ඔක්කොම. එහෙම ලියන්නේ නැහැ. හරි? only one එකයි ලියන්නේ. වඩාත් ගැලපෙනවා formal letters වලට dear sir dear madam. හරි? ඒ වගේම මේ my කියන වචනේ දාන්න එපා. සමහර දානවා my dear madam කියලා principal madam ට. my ඕනේ නැහැ. මගේ කියලා එහෙම ඒව දාන්නේ නැහැ. කලමනාකරට my dear sir කියලා එහෙම කියන්න අවශ්‍ය නැහැ. මගේ සම්බන්ධයක් නැහැ sir එක්ක. dear කියලා තිබ්බම මට මැද. අර informal වල දාන්න පුළුවන්. my dear mother, my dear brother, my dear friend එහෙම පුළුවන්. my formal letters වල එපා. dear sir dear madam. right. ඔන්න ඒකත් හරි. ඊට පස්සේ මට කියන්න ඕනේ ලියුවා අපි senders address, receivers address, salutation. ඊට පස්සේ then we should write down the topic. Can you guess a more suitable topic for this letter? උදාට guess කරන්න පුළුවන්ද
මේකට ගැලපෙන ටොපික් එකක් මාතෘකාව කියන්න බලන්න. Improve transport facilities Requesting for in our improve area. the transport facilities in this area. right අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම. හරි සර් මෙන්න මෙහෙම ලියනවා බලන්න මාතෘකාව. requesting ඉල්ලා සිටිනවා requesting to improve දියුණු කරන්න the transport facilities මේක ඔයාලට හදලා තව ලියන්න පුළුවන් හරි requesting to improve the transport facilities in our area හරි කොහොම හරි එහෙම ගැලපෙන එකක් ගන්න ඕනේ හැබැයි සර් මෙහෙම ටොපික් එක ලියලා අන්ඩර්ලයින් කරලා තිබ්බොත් හරිද can we write down the topic like this way in a formal letter මෙහෙම ලියන්න පුළුවන් you can't write down ඔව් මේකේ චූටි වැරද්දක් තියෙනවා හරි මම ඔයාට ඉතාලම පැහැදිලිව කිව්වා formal letter එක topic එක ලියද්දි formal letter එක topic එක ලියද්දි and the සහ prepositions වල මුලාකුර හැරෙන්න අනෙකුත් සෑම වචනයකම මුලාකුර capital විය යුතුයි කියලා. ඒක දැන් අමතක වෙලා නැති සමහරුන්ට. and the සහ prepositions වල හැරෙන්න අනෙකුත් සෑම වචනයකම පළවෙනි අකුර capital විය යුතුයි. right. ඒ අනුව මේක නිවැරදි කරන්න එහෙනම්. මේ සර් ලියපු මාතෘකාව මේකට ඔයත් මේ හා සමාන ගැලපෙන එකක් මොනවා හරි ලියලා. right. requesting to improve the transport facilities. හරි. requesting කියදී R capital වෙන්න ඕනේ පළවෙනි අකුර. to කියන එකේ අවශ්‍ය නැහැ to කියන preposition එක. improve කියන එකේ I capital වෙන්න ඕනේ. අමතක කරන්න එපා ඔයා බලනවා. the කියන එක ඕනේ නැහැ. transport කියද්දි T අකුර capital වෙන්න ඕනේ. facilities කියද්දි F capital වෙන්න ඕනේ. අන්න. සමහරුන්ට අමතක වෙලා යනවා ඔක ටික දවසක් යද්දි. requesting to improve the transport facilities. හරි හරිනේ නම් මාතෘකාවක් ඕනනම් මාතෘකාව රූල මුලින්ම පටන් ගන්නත් පුළුවන් මැදින් පටන්ගෙන ගානට මැද බැලන්ස් කරලා ලියන්න පුළුවන් නම් එහෙම කමකුත් නැහැ හරි මුලින්ම පටන් අරගෙන ලියන්න ටිකක් මාතෘකාව දිගට આવොත් එහෙම තනි රූලකින් ලියලා එක රූලකින් පුළුවන් නම් ලියන්න පුළුවන් නම් හොඳයි හරි අනිවාර්යෙන් අන්ඩර්ලයින් කරන්න එහෙනම් ඔන්න මේ ටික හරි sender's address receiver's address salutation එකේ dear sir dear madam එහෙම නැත්නම් dear sir madam කියලා දෙකම දාන්න පුළුවන් අපි දන්නේ නැත්නම් manager කියන කෙනා male ද female ද කියලා. හරි? අපි දන්නේ නැත්නම් dear sir එහෙම නැත්නම් madam කියලා දාන්න පුළුවන්. topic එකක් මෙහෙම ලියන්න පළවෙනි අකුර පැටලුවා. ඒ වගේම මතක තියාගන්න when you write down the formal letter you can't use short forms. උදාට formal letter එකක් ලියද්දි short forms පාවිච්චි කරන්න බෑ. හරි? ඒ වගේම කියන්න තියෙන දේ කෙලින්ම කියන්න ඕනේ. හරි වැල් වටාරන් එක එක විස්තර මේ දවස්වල කොරෝනා තත්ත්වය කොහොමද අපේ ගෙදරට එහා පැත්තේ කට්ටිය නිරෝධායන වෙනවා වැල්ලා ගෙදරට එහා පැත්තේ එහෙමද මැනේජර් ඒවා එහෙම අහන්නේ නැහැ හරි ඒවා මැනේජර්ට අදාළ නැහැ මැනේජර් කියන්නේ ගොඩාක් කාර්යබහුල පුද්ගලෙක් අදාළ කාරණාව පමණ එයාට අවශ්‍යයි හරි එහෙනම් අපි ලියන්න පටන් ගමු පුතා ගාව වාක්‍ය ටික තියෙනවා හරි පුළුවන් නම් සර්ට කලින් ලියාගෙන යන්න එහෙම නැත්නම් ඔයා දැන්ටමත් ලියලා ඇති හරි චෙක් කරගන්න මෙන්න පළවෙනි වාක්‍යය සිංහලෙන් පවා ලියනවා බෝඩ් එකේ හරි පැහැදිලිව වාක්‍යයෙන් වාක්‍ය ඇනලයිස් කරනවා ක්‍රමවත් නැවත මතක් වෙනවා පළවෙනි වාක්‍යය අපි මේ ලිපිය ලියන්නේ දැන් මේ මම මේකේ ලියලා තියෙන්නේ මේ අර transport facilities improve කරලා දෙන්න කියලානේ හරි ප්‍රවාහන පාසුකම් ඉස්කෝලේ මාර්ගයෙන් තමයි මම මේක ලියන්නේ. හරි ඉස්කෝලේ ඇඩ්‍රස් එකනේ මම ලිව්වේ. එතකොට මේ transport facilities කියලා කියන ප්‍රවාහන පාසුකම් කියන්නේ බස් එකක් ඉල්ලලා තමයි ලියන්නේ බස් එකක්. එතකොට තමයි බස් එකක් දීපුවම තමයි පාසල් ළමයින්ගේ ප්‍රවාහන පාසුකම් වර්ධනය වෙන්නේ. අන්න එහෙම හිතලා තමයි මම මේ ලියන්නේ. ඒක නිසා පළවෙනි වාක්‍යයෙන් මම ලියනවා CTB එකේ මැනේජර්ට අපි මේ ලිපිය ලියන්නේ පාසල් බස් එකක් ඉල්ලා සිටින්නයි. පාසල් බස් එක කියන්නේ ළමයින්ට ඉස්කෝලේ එන්න උදේට. ඒක ට්‍රාන්ස්පෝර්ට් ෆැසිලිටි එක. පාසල් බස් එකක් ඉල්ලා සිටින්නයි
අපි මේ ලිපිය ලියන්නේ පාසල් බසයක් ඉල්ලා සිටින්නයි අපේ පාසල් දරුවන් සඳහා. right. උදාහරණ දැන් අපි මේ වාක්‍ය ට්‍රාන්ස්ලේට් කරන්න ඕනේ ඉංග්‍රීසි වලට. බලමු. මට කියන්න අපි මේ ලිපිය ලියන්නේ කියලා අපි කොහොමද කියන්නේ? We are writing this letter. We are writing this letter. මේක දැන් මේ ලියන ගමන් ඉන්නේ. We are writing this letter. ඒක නිසා present continuous වෙන්න ඕනේ. අපි ලියන්න ඕනේ we are writing this letter. We are writing this letter. අපි මේ ලිපිය ලියන්නේ. බලන්න ඔයා ලියලා තිනවා නම් writing කියලා කොහොමද ලියුවේ කියලා. සමහරු ලියනවා writing කියලා W R I double T I N G. ඒ වැරද්ද නම් කරන්න එපා. පේපර් එක බලන කෙනාට තරහ එනවා. 11 අවසරට ගිහිල්ලා writing කියන එක ලියන්න දන්නේ නැද්ද කියලා හිතන O level පේපර් එක බලන කෙනාට. එක T එකයි එන්නේ. මම දන්නවා ඔය වැරද්ද කරනවා. දැන් ලියලත් ඒ සමාන double T. හදාගන්න. We are writing this letter. අපි මේ ලිපිය ලියන්නේ. පාසල් බසයක් ඉල්ලා සිටින්නයි අපේ පාසල් දරුවන් සඳහා. ඔයා ලියන්න ඕනේ පාසල් බසයක් ඉල්ලා සිටින්නයි කියන ඊට පස්සේ ගන්න ක්‍රියාපදේ කොහොමද ගන්න? We are writing this letter ඉල්ලා සිටිනවට request නිකන් ලියන්න බෑ request කියලා to request කියලා ගන්නවා. We are writing this letter to request මොකක්ද ඉල්ලා සිටින්නේ? පාසල් බසයක්. A school bus. Yes, a school bus පාසල් බසයක් කාටද? පාසල් දරුවන් සඳහා. සඳහා වෙනුවෙන් කියන්නේ for කියන ප්‍රපෝෂන් එක භාවිතා කරනවා. For school. School children කියලා කියන්න පුළුවන්. අනිවචනයක් තියෙනවා students කියලා. ශිෂ්‍ය ශිෂ්‍යාවන් කියන එක. Students. We are writing this letter. අපි මේ ලිපිය ලියන්නේ to request ඉල්ලා සිටින්නයි අපේ පාසල් දරුවන් ඉල්ලා සිටින්නයි බසයක් අපේ පාසල් දරුවන් සඳහා. A school bus for students. එතන school children. Right. දෙවෙනි වාක්‍යය. The second sentence. ළමයි විශාල ප්‍රමාණයක් එනවා. ළමයි විශාල ප්‍රමාණයක් එනවා පාසලට පානදුරේ සිට. right. පුතාලා මට බලලා කියන්න ළමයි විශාල ප්‍රමාණයක් එනවා පාසලට පානදුරේ සිට. මේ වාක්‍ය බලලා කියන්න මට මොකක්ද tense එක මේකේ? What is the tense of this sentence? By looking the verb you can tell me the tense. Simple present tense. Simple Present present. tense. That's very Simple good. present. ඔව් මේකේ ළමයි විශාල ප්‍රමාණයක් ආවා නෙමෙයි තියෙන්නේ. ඒවි නෙමෙයි. පුරුද්දක් වශයෙන් කරන ක්‍රියාවක් එනවා කියලා කියන්නේ. ගොඩක් ළමයි පානදුරේ ඉඳලා පාසලට එනවා කියලා කියන්නේ. right. එහෙනම් ගන්න subject එක අරගෙන verb එක ලියලා හරියට ලියන්න බලන්න වාක්‍යය. ලියපු කට්ටිය මට කියන්න මේක කොහොමද ලියන්නේ? A large number of children come to school from Panadura. right. අපිට කියන්න පුළුවන් ළමයි විශාල ප්‍රමාණයක් එනවා පාසලට. ළමයි විශාල ප්‍රමාණයක් කියන්න ඕන නම් many students කියලා කියන්නත් පුළුවන්. හරි? ළමයි කියන්නේ පාසල් ළමයි නිසා students කියන වචනේම ගන්න. many කියන්නේ එහෙම නැත්නම් mic off කරගන්න. ළමයි විශාල ප්‍රමාණයක් කියන්නේ අපි ගන්න large number of students. A large number of students. ළමයි විශාල ප්‍රමාණයක් එනවා කියන්න come කියලා ගන්නවා. හැබැයි පුතේ simple present tense වල මෙතන මේ a large number of students කියද්දි මේ විශාල ප්‍රමාණයක් නේ ළමයි විශාල ප්‍රමාණයක් කියන ඔක්කොම set එක එකක් වශයෙන් වෙයි ගන්න. ළමයි ගොඩක් ඉන්නවා මෙතන. නමුත් මේ ඔක්කොම ඒක වචන subject එකක් වශයෙන් ගන්න. ඒ ඔක්කොම එක set එකම එකට ගන්නවා. ඒක නිසා come කියලා එන්න බෑ. මේක ඒක වචනයි නම් subject එක මෙතන කොහොමද වෙන්න ඕනේ? Come. A large number of students comes කියලා එන්න ඕනේ. හරි. විශාල ළමයි විශාල ප්‍රමාණයක්.
a large number of students comes පාසලට comes to school පාසලට එනවා පානදුරේ සිට කියන්නේ from පානදුර P capital on many students come කියලා කියන්න පුළුවන් එහෙම නැත්නම් most of the students come කියන්න පුළුවන් sir ගත්තා a large number of students කියලා children කියලා ගන්නවට වඩා students කියලාම ගන්න ළමයි කියන්නේ මෙතන මොකද පාසල් ළමයි කියන අදහස් තමයි මේ තියෙන්නේ නිකම් සාමාන්‍ය ඉස්කෝලේ යන්නේ නැති ළමයි හරි ඉස්කෝලේ යන ළමයි පොදුවේ children කියලා අපි කියනවා විශේෂයෙන් ඉස්කෝලේ යන ළමයි ගැනයි මෙතන කතා වෙන්නේ ඒ නිසා students කියන වචනය ගන්න ඔව් ප්‍රශ්නයක් තියෙනවා මේ පාඩම සම්බන්ධ නැහැ ආනද මොකද පුතා ප්‍රශ්නයක් තියෙනවා මේ පාඩම සම්බන්ධ නැහැ ආනද පුතා මැසේජ් එකක් එවන්නකෝ මට මැසේජ් එකක් එවන්නකෝ හරි right තුන්වෙනි වාක්‍යය ගන්නවා තුන්වෙනි වාක්‍යය අපි ගන්නවා මැසේජ් එකක් එවන්නේ පාඩමට අදාළ නැති මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ කියන්නත් වෙලා යන නිසා හරි තුන්වෙනි වාක්‍යය lot of student ගන්න බැයිද මොකද most of the students then lot of a lot of පුළුවන් විශාල ප්‍රමාණයක lot of දෙකම පුළුවන් right තුන්වෙනි වාක්‍යය නමුත් අවාසනාවට මේ වචන වැදගත් ඔයාලට ලියද්දි නමුත් අවාසනාවට ඔවුන්ට පාසල් බසයක් නැහැ පාසලට එන්න. ඔවුන්ට පාසල් බසයක් නැහැ පාසලට එන්න. right අපි කොහොමද කියන්නේ? මේ කොටස් කරලා ගමු අපි ලියන්න. හරි. නමුත් අවාසනාවට ඔවුන්ට පාසල් බසයක් නැහැ පාසලට එන්න. නමුත් කියන්නේ but අවාසනාවට කියන්නේ unfortunate අවාසනාවට කියන්නේ unfortunately නමුත් අවාසනාවට හරි ඊට පස්සේ නම් වාක්‍ය ගමු ඔවුන්ට පාසල් බසයක් නැහැ පාසලට එන්න right ඔවුන්ට පාසල් බසයක් නැහැ කියලා අපි කොහොමද කියන්නේ මොන පාඩමද they did not have ආයස් අපිට මෙතන ගන්න පුළුවන් possession කියලා පාඩමක් ඉගෙනුවේ අයිතිය අඟවන්න තියනවා ඉන්නවා has have කියන පාඩම අන්න ඒකෙනයි මේ වාක්‍යය තියෙන්නේ ඔවුන්ට පාසල් බසයක් තියෙනවා they have a school bus ඔවුන්ට පාසල් බසයක් නැහැ නෙගටිව් කොහොමද කියන්නේ they do not they have have not ඔව් පුතාට කියන්න පුළුවන් but unfortunately they haven't a school bus they haven't a school bus මේක තවත් කියන්න පුළුවන් ආකාර වගේක් තියෙනවා දැන්ට මෙහෙම ලියමු ඔවුන්ට පාසල් බසයක් නැහැ හැබැයි they haven't කියලා ලියන්න බෑ ඇයි the formal letters වල මේ short පිටි කරන්න බෑ කෙටි කරන්න බෑ ඒක නිසා haven't බෑ have not ම ලියන්න වෙනවා they have not a school bus they have not a school bus ඔවුන්ට පාසල් බසයක් නැහැ පාසලට එන්න එහෙනම් ඒක කොහොමද ගන්න to come to school මෙන්න වාක්‍ය වෙන්න ඕනේ but unfortunately they have not a school bus to come to school හරි එහෙම නැත්තම් මේ have not වෙනුවට කෙනෙක් ලියලා තියෙන්න පුළුවන් they do not have a school bus කියලා they do not have a school bus කියලා එහෙමත් හරි හරිද but unfortunately they have not a school bus to come to school ඔවුන්ට පාසල් බසයක් නැහැ they have not a school bus පාසලට එන්න to come to school ස්කූල් වලට කලින් ද දාන්න බැරිද කියලා අහනවා බැරි වෙලාවත් ස්කූල් වලට කලින් මෙතන ද දැම්මොත් එහෙම ඒ ළමයි ස්කූල්ට එන්නේ ඉගෙන ගන්න නෙමෙයි වෙනවා පුතා ප්‍රයිමරි පර්පස් එක වෙනස් වෙනවා ඒ ගැන 11 අවසරදී කියලා දෙන්නම් වැඩි විස්තරයක් හරි සමහර බිල්ඩින් තියෙනවා ඒවා ඉස්සරහට ද දැම්මොත් එහෙම ඒ වගේ ප්‍රාථමික අරමුණ වෙනස් වෙනවා කියනවා හරි I go to the school කිව්වොත් එහෙම ඉගෙන ගන්න නෙමෙයි පාසලට යන්නේ ප්‍රාථමික අරමුණ ඉගෙන ගන්න එකනේ පාසලට යන ප්‍රයිමරි පර්පස්
ද දැම්මොත් ඒක වෙනස් වෙනවා. හරි? ඔයා හොස්පිටල් එකට යන්නේ බෙහෙත් ගන්න එහෙම නැත්නම් රෝගියෙක්ව බලන්න. ඔයා තමයි ප්‍රාථමික කරන්නේ. නමුත් ඔයා කිව්වොත් එහෙම I go to the hospital කියලා ඔයා බෙහෙත් ගන්නවත් රෝගියෙක් බලන්නවත් නෙමෙයි යන්නේ. වෙන දෙයකට යන්නේ. හැබැයි ඔයාගේ අම්මට කියන්න පුළුවන් I go to the school කියලා. මොකද අම්මා කවදාවත් ඉස්කෝලේට යන්නේ නැහැ ඉගෙන ගන්න. අම්මා යන්නේ ඔයාගේ parents meeting එකට වෙන්න පුළුවන්. නැත්නම් වෙන meeting එකකට වෙන්න පුළුවන්. class teacher හම්බ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක අම්මට කියන්න පුළුවන් I go to the school. ඔයාට කියන්න බෑ. ඔයා යන්නේ ඉස්කෝලේට ඉගෙන ගන්නමයි. හරි? ඉගෙන ගැනීමේ අරමුණින් යනවනම් go to school කියලා කියන්නේ. I go to school. මතක තියාගන්න. ඒ කියන්නේ 11 අවස්ථාවේදී විශේෂ පැහැදිලි කිරීමක් කරනවා ඔයාට. right පුතා එහෙනම් මෙන්න තුන්වෙනි වාක්‍ය නමුත් අවාසනාවට but unfortunately මේ වචන කටපාඩම් කරගන්න. වචන කටපාඩම් කරලා ලස්සනට ලියන්න මේවා අවශ්‍ය වෙනවා. අවාසනාවට unfortunately but unfortunately they have not a school bus to come to the school. පාසලට එන්න come. හරි. අපි ගන්නවා ඊළඟ වාක්‍ය. right හතරවෙනි වාක්‍ය අපි ගන්නවා මෙන්න මෙහෙම බලමු වාට ලියන්න පුළුවන්ද කියලා. එහි ප්‍රතිඵලයක් ලෙස ඔවුන් මුහුණ දෙමින් ඉන්න ගොඩාක් ප්‍රශ්නවලට right මෙන්න එහි ප්‍රතිඵලයක් ලෙස ඔවුන් මුහුණ දෙමින් සිටිනවා ඒ ප්‍රතිඵලයක් ලෙස ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා කියලා දුන්නේ නේ. සිටිනවා කිව්වත් හරි ඉන්නවා කිව්වත් හරි. නවා ගොඩාක් ප්‍රශ්නවල. right බලමු පුතාලා මේ වාක්‍ය ලියන්න. අපි කොහොමද ලියන්නේ? එහි ප්‍රතිඵලයක් ලෙස ඔකට ප්‍රේස් එකක් තියෙනවා As a result of. right very good. එහි ප්‍රතිඵලයක් ලෙස කියද්දී ප්‍රතිඵලයක් ලෙස කියන්න නම් as a result. එහි ප්‍රතිඵලයක් ලෙස කියන්න අපි ගන්නවා as a result of it. as a result of it කියලා ලියා ගන්න. එහි ප්‍රතිඵලයක් ලෙස ගොඩාක් වෙලාවට essay writing, letter writing වල මෙන්න මේ phrase එක පාවිච්චි කරන්න පුළුවන්. Excuse me sir. ඔව්. Excuse me sir. Effect කියලාත් කියන්නේ ප්‍රතිඵලයකට නේද? කියලා කියනවා. as an effect of it කියලා කියන්නත් පුළුවන් ඔයාට. effect කියන්නේ ප්‍රතිඵලය. effect කියලා කියනවා බලපානවා, effect කියනවා ප්‍රතිඵලය. හරි? සරල වචනේ තමයි result. සරලව මතක තියාගන්න පුළුවන්. එහි ප්‍රතිඵලයක් ලෙස කියන්න as a result of it. එහි ප්‍රතිඵලයක් ලෙස. ඊළඟ වාක්‍යය ගන්න ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා ගොඩාක් ප්‍රශ්නවලට. පුතාලා හොඳට බලලා මට කියන්න ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා. what is They the are facing. tense එක කියන්න මුලින්ම. මුහුණ Present දෙමින් continuous tense. present continuous tense. very good you can understand. ඔවුන් මුහුණ දෙනවා කිව්වොත් present tense. ඔවුන් මුහුණ දුන්නා කිව්වොත් simple past tense. ඔවුන් මුහුණ දේවි කිව්වොත් future tense. හැබැයි දැන් මුහුණ දෙන කතාවක් මේ කියන්නේ මේ දවස්වල. ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා. යම් කිසි ක්‍රියාවක් දැන් සිද්ධ වෙනවා නම් present continuous. මතක් වෙන්න ඕනේ වාක්‍ය හදන structure එක present continuous. ඒ අනුව කියන්න ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා කියලා කොහොමද කියන්නේ? They are facing. They are facing many of Questions. as a result of it they are facing. ඔවුන් මුහුණ දෙමින් ඉන්නවා. they are facing. ගොඩාක් ප්‍රශ්නවලට කොහොමද කියන්නේ? they are facing ගොඩාක් කියන්නේ Lot of purpose. a lot of කියන්න පුළුවන්. හරි ප්‍රශ්නවලට Lot of problem. questions කියලා කියන්නේ මේ many ගන්න බැයිද? ඔව් many කියලා ගන්නත් පුළුවන්. ගොඩාක් කියන්නේ lot of, a lot of, many, lots of ඔය ඔක්කොම ගන්න පුළුවන්. a lot of problems කියලා ලියන්න. ප්‍රශ්න වලට කියන්න questions කියලා ලියන්න එපා. questions කියලා කියන්නේ සාමාන්‍යයෙන් paper එකක තියෙන ප්‍රශ්න. එදිනදා ජීවිතයේ ප්‍රායෝගිකව මුහුණ දෙන ප්‍රශ්න කියලා කියන්නේ
problems කියන වචනේම ගන්න. එහෙනම් එහි ප්‍රතිඵලයක් ලෙස as a result of it ඔවුන් මොහොන දෙමින් ඉන්නවා tenses පාඩමේ present continuous වලින් මේක එන්නේ they are facing ගොඩාක් ප්‍රශ්නවලට a lot of problems. ඉතාලම පැහැදිලි අර ඉගෙනගත්ත tenses පාඩම් පවා රිවිෂන් වෙනවා. බලන්නකො ලියන්න කොච්චර ප්‍රයෝජනවත් වෙනවද කියලා ඉගෙනගත්ත grammar lessons ටික පුතාලට. හරි. ඕනනම් ඉතින් most of the problems කියලා ලියන්නත් පුළුවන් ගොඩක් ප්‍රශ්න වලට. හරි. right. අපි ගන්නවා ඊළඟ වාක්‍ය පස්වෙනි වාක්‍යය. ප්‍රධාන වශයෙන් ඔවුන් පාසලට ඉන්නේ ප්‍රමාද වෙලා. ප්‍රධාන වශයෙන් ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. right. ප්‍රධාන වශයෙන් ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. ප්‍රධාන වශයෙන් කියන්නේ Mainly. කොහොමද අපි ලියන්නේ? Mainly. ප්‍රධාන කියන්නේ main කියනවා. ප්‍රධාන වශයෙන් කියන්නේ පුතේ අපි mainly කියලා ගන්නවා. ප්‍රධාන වශයෙන් mainly. මට කියන්න ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා කියද්දී what is the tense? මොකද්ද tense එක? මේකේ එන්නේ කියලා දෙක්කම පුතාට චුට්ටක් හඳුනා ගන්න අමාරු ඇති ක්‍රියාපදේ මොන ස්වරූපෙද? ඔවුන් පාසලට එනවා පරක්කු වෙලා කියන එකමයි. ඔවුන් පාසලට හැමදාම පරක්කු වෙලා කියන එකයි කියන්නේ. මොකද්ද tense එක? Simple present. simple present tense. පුරුද්දක් වශයෙන් හැමදාම පරක්කු වෙනවා යාලා. simple present tense පුරුද්දක් වශයෙන් කරනවට ගන්න. හරි. එහෙනම් ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. ප්‍රමාද වෙනවට late කියලා කියනවා. එනවට කම් කියනවා. හදලා ලියන්න ශනිකව වාක්‍ය. ඉක්මනින් ලියන්න ලියපු නැති කට්ටිය. ඔවුන් පාසලට එනවා ප්‍රමාද වෙලා කියන එකයි. මේ වාක්‍ය අරගෙන ඇනලයිස් කරලා කියලා දෙන්න හොඳට ලියන්න. හරි. හැම එකකින්ම ඉගෙන ගන්න තියෙනවා let writing වලින්. මේ පටන් ගන්න වාක්‍ය පටන් ගන්න කොටස් කටපාඩම් කරලා තියාගන්න ලස්සනට රචනාවක ලියන්න letter එක ලියන්න ඉතාම ප්‍රයෝජනවත් වෙනවා. right. ඔනපතේ මෙන්න මේ ආකාරයෙන් එනවා එහෙනම් ප්‍රධාන වශයෙන් ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. ප්‍රධාන වශයෙන් කියන්නේ mainly ලියපුවයි කියන්නේ මේ වාක්‍ය කොහොමද කියන්නේ? ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. They were come to school late. they were ගන්න අවශ්‍ය නැහැ present tense වල කොහොමද කියන්නේ? They come to school late. they come to school come to the school කියන්නේ පහෙම ඉගෙන ගන්න නෙමෙයි ඉන්නේ. they come to school ප්‍රමාද වෙලා late. simple present tense වලින් තියෙන්නේ. ප්‍රධාන වශයෙන් ඔවුන් පාසලට එන්නේ ප්‍රමාද වෙලා. mainly they come to school late. sixth one. හයවෙනි වාක්‍යය ගන්න. එවිට ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරීක්ෂා. එවිට ඔවුන්ට අහිමි වෙනවා. එවිට ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය. first period එක අහිමි වෙනවා කියලා කියන්නේ. right. එවිට ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය. වාක්‍ය ආරම්භ කරන කොටසක් දීලා තියෙනවා එවිට කියලා. අර වාක්‍ය අතර සම්බන්ධතාවය ගොඩනගා ගන්න ඕන නිසා. right. එවිට කියලා අපි කොහොමද කියන්නේ? then yes, very good. එවිට කියන්නේ then කියලා කියනවා. ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය. අහිමි වෙනවා කියන ක්‍රියාපදයේ දෙස බලලා මේ වාක්‍යයේ tense එක තීරණය කරන්න. ඔවුන්ට අහිමි වෙනවා. අහිමි වුණා නෙමෙයි, අහිමි වේවි නෙමෙයි, අහිමි වෙනවා. Simple present. Simple present tense. all right, very good. It is simple present. ඔවුන්ට අහිමි වෙනවා. අහිමි වෙනවාට කියන්නේ lose කියලා. LOSE lose කියලා කියන්නේ. එහෙනම් මට හදලා වාක්‍යය කියන්නේ ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය. their first period. හදලා ලියන්න වාක්‍යය. හදලා ලියන්න. තනියම ලියන්න. lose කියලා ගන්න. LOSE lose කියලා කියන්නේ අහිමි වෙනවා කියන්නේ.
right ඒ අනුව පුතාලා කියන්න මට වාක්‍ය එවිට Then they lose their first period. alright එවිට කියන්නේ then ඔවුන්ට අහිමි වෙනවා they lose අහිමි වෙනවා කියන lose කියලා කියන්නේ ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය ඔවුන්ට ඔවුන්ගේ නම් they are then they lost their first period right එවිට ඔවුන්ට අහිමි වෙනවා ඔවුන්ගේ පළමු කාල පරිච්ඡේදය අපි ගන්නවා ඊළඟ වාක්‍ය ටික මම හිතනවා නිවැරදිව ලියා ගන්න පුළුවන් හොඳ අවබෝධයක් තියෙනවා මේ වාක්‍ය අපි ට්‍රාන්ස්ලේට් කරන්න we are coming to the seventh one හත්වෙනි වාක්‍යය ගන්නවා අපි බලන්න පුතා ලියන්න try කරන්න අපි හිතන විදිහට එය ලොකු බලපෑමක් ඔවුන්ගේ අධ්‍යාපනයට කල්පනා කරන්න මොන පාඩමෙන්ද මේ වාක්‍ය ලියන්න වෙන්නේ උගන්නපු මොන grammar lesson එකද ගන්න වෙන්නේ අපි හිතන විදිහට එය ලොකු බලපෑමක් මේ පළවෙනි පීරියඩ් එක අවසන් වෙන එක ගැනයි මේ පළවෙනි පීරියඩ් සම්බන්ධ වෙන්න බැරි වෙන එක ගැනයි කියන්නේ. අපි හිතන විදිහට ඒ ලොකු බලපෑමක් ඔවුන්ගේ අධ්‍යාපනයේ. right. කියන්න කොහොමද මේ වාක්‍ය මොන පාඩමට සම්බන්ධ කරගන්න වෙන්නේ? අපි හිතන විදිහට එය ලොකු බලපෑමක් ඔවුන්ගේ අධ්‍යාපනයේ. අපි හිතන විදිහට කියන මේ introductory clause එක කොහොමද අපි ලියන්නේ? අපි හිතන විදිහට as we think yes විදිහට කියන්නේ as කියලා ගන්නවා අපි හිතනවා as we think මම හිතන විදිහට නම් as I think අපි දන්න විදිහට කියලා කොහොමද ලියන්නේ? අපි දන්න විදිහට කියලා කොහොමද ලියන්නේ? as we know as we know මම දන්න විදිහට කිව්වොත් එහෙම as I know මෙතන තියෙන්නේ අපි හිතන විදිහට as we think එය ලොකු බලපෑමක් කියන්නේ ඉංග්‍රීසි වචනේ තමයි big effect කියලා කියන්න පුළුවන්. big effect කියලා කියන්න පුළුවන්. a big effect. මට කියන්න එය ලොකු බලපෑමක් කියලා කියන්න අපි මොකද්ද මේ පාවිච්චි කරන grammar lesson එක මෙතන. be verbs පාඩමෙන් ගන්න ඕනේ am is are වලින් එකක්. එය කියන්නේ it කියලා දාලා be verb එකක් දාලා යෝග ලියන්න. එහෙනම් පුතාලා හදලා කියන්නේ එය ලොකු බලපෑමක් කියලා කොහොමද කියන්නේ? it is a big effect for their education right very good it is a big effect එය ලොකු බලපෑමක් it is a big effect ඔවුන්ගේ අධ්‍යාපනයට කියලා තියෙන නිසා to for their education it is a big effect to their education it is a big effect to their education මෙතන to කියන preposition එක ගන්නත් පුළුවන් එහෙම නැත්නම් for කියන වචනේත් ගැලපෙනවා හරි ඔවුන්ගේ අධ්‍යාපනය සඳහා කියන දාසින් හරි it is a big effect to their education එහෙම නැත්නම් it is a big effect for their education සමහරවිට ඉබේට ලියවෙන්නේ නැති for කියන වචනේ ගැලපෙනවා කියලා එහෙමත් හරි එහෙම නැත්නම් to කියන වචනේත් ගැලපෙනවා අධ්‍යාපනයට කියලා තියෙන නිසා right එහෙනම් හත්වෙනි වාක්‍යය අපි හිතන විදියට ඒ ලොකු බලපෑමක් ඔවුන්ගේ අධ්‍යාපනයට as we think it is a big effect බලපෑමක් කියලා අල්කයන්නකොත් තියෙන නිසා අනිවාර්යෙන් එන්න ඕනේ ලොකු බලපෑමක් a big effect to their education එකෙනෙක් අහලා තිනවා effect වෙනුවට impact කියලා ගන්න පුළුවන්ද කියලා පුළුවන් impact කියලා කියන්නේ බලපෑම තමයි එහෙමත් හරි right අටවෙනි වාක්‍යය වා try කරන්න සර්ට කලින් ලියන්න හොඳට කල්පනා කරලා අටවෙනි වාක්‍යයේ තියෙන්නේ අපි ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබේ කාර්මික අවධානය යොමු කරන්න මේ ප්‍රශ්නයට අපි ඔබෙන් ඉල්ලා සිටිනවා අපි ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබේ කාරුණික අවධානය යොමු කරන්න
අපි ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබේ කාර්මික අවධානය යොමු කරන්න. මොකද තියෙන්නේ? මේ ප්‍රශ්නයට right. තල කල්පනා කරන්න කොහොමද ලියන්නේ වාක්‍ය? කොටස් කරලා ගන්න ඕක ලියන්න. මොන grammar lessons ද මේකට සම්බන්ධ කරගන්න වෙන්නේ ලියන්න. right. මුලින්ම ලියන්න අපි ඔබෙන් ඉල්ලා සිටිනවා. අපි ඔබෙන් ඉල්ලා සිටිනවා. ඉල්ලා සිටිනවට කියන්නේ request කියලා. ඉල්ලා සිටිනවට කියන්නේ request කියලා. අපි ඔබෙන් ඉල්ලා සිටියා නෙමෙයි තියෙන්නේ, ඉල්ලා සිටීවි නෙමෙයි, ඉල්ලා සිටිනවා. simple present tense වලින් තියෙන්නේ. කොහමද ගන්නෙ? simple present tense වලින් කොහමද ගන්නෙ ඕක? we are requesting. පුතාට මෙහෙමයි present continuous වලින් ගන්නත් පුළුවන් මෙහෙම අපි ඔබෙන් ඉල්ලා සිටමින් ඉන්නවා කියලා ගත්තොත් එහෙම. ඉල්ලා සිටමින් ඉන්නවා කියලා රාසින් ගන්නත් පුළුවන් we are requesting කියලා. මෙතන මේකම හරියටම ගත්තොත් එහෙනම් ඉල්ලා සිටනවා කියන simple present නේ. එහෙනම් we request you කියලා ගන්න පුළුවන්. හරි? අපි ගමු මේකේ තියෙන විදිහට. we are requesting you අත් හරි. මෙතන එහෙම ගැළපෙන අදහසක් තියෙනවා මේ. දැන් letter එක ලියනවා. දැන් මේ ඉල්ලා සිටින්න කියලා හිතලා එහෙම ගන්නත් පුළුවන්. නැත්නම් ඉල්ලා සිටිනවා කියන්නේ present tense කියලා ගන්නගෙන අපි ලියනවා මෙහෙම we request you ඔබෙන් කිව්වට we request from you කියලා ගන්න එපා. එහෙම ගැලපෙන්නේ නැහැ. එක්කෝ we are requesting you එහෙම නැත්නම් we request you කියලා ගන්න. request කියන වචනේ සමග from කියලා නැවත යෙදීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. හරි? so we request you අපි ඔබෙන් ඉල්ලා සිටිනවා we request you ඔබේ කාරුණික අවධානය යොමු කරන්න. මෙන්න තවත් ක්‍රියාපදයක් වාක්‍යය තුල තියෙනවා. එක ක්‍රියාපදයක් තමයි ඉල්ලා සිටිනවා කියු එක. ඊට පස්සේ තියෙනවා ඔබේ කාරුණික අවධානය යොමු කරන්න කියලා. මේ දෙවෙනි වාක්‍යය ලියද්දි මුලින්ම ලියන්න වෙන්නේ ක්‍රියාපදේ. කොහොමද මේ යොමු කරන්න කියලා කියන්නේ pay කියලා. pay. කොහොමද ඒක මේකට සම්බන්ධ කරන්නේ? Pay your kind regard. We request you අපි ඔබෙන් ඉල්ලා සිටිනවා we request you to pay කියලා ගන්න ඕනේ. නිකන් ලියන්න බෑ we request you pay කියලා. ඔබේ කාර්මික අවධානයට කියන්නේ your kind consideration. හරි? එහෙම නැත්නම් සරල වචනයක් ගත්තොත් attention අවධානය. හරි? we request you to pay your kind attention. බලන්න වාක්‍යය ගත්ත විදිහ අපි ඔබෙන් ඉල්ලා සිටිනවා we request you ඔබේ කාරුණික අවධානය යොමු කරන්න. ඉල්ලා සිටිනවා කියන්නේ ක්‍රියාපදයක්, යොමු කරන්න කියන්නේ ක්‍රියාපදයක්. එකම වාක්‍ය තුල ක්‍රියාපද දෙකක් එද්දී දෙවෙනි වාක්‍ය ලියන්න දෙවෙනි ක්‍රියාව ලියන්න කලින් to කියන ප්‍රපෝෂන් එක යොදන්න. හරි? එහෙනම් we request you to pay your kind attention මේ ප්‍රශ්නෙට to this problem එහෙම නැත්නම් to වෙනුවට for කියලා ලියුවත් හරි. right? we request you to pay your kind attention to this problem. වෙනස් විදියකට ලියලා තියෙනවා නම් එහෙම නැත්නම් පුතාට මොනවාරි දෙයක් දැනගන්න තියෙනවා නම් මේ වාක්‍ය ටික දාලා මම අහන්න. you can ask me. හරි නේද එහෙනම්? හරි. අපි ගන්නවා නවවෙනි වාක්‍යය. ඒ නවවෙනි වාක්‍ය වගේ වේවනම් මම දීලත් ඇති. හරි කටපාඩම් කරගන්න කියලා අවසාන වශයෙන් ලියන්න. අපි ඔබට කෘතඥ වෙනවා. ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න ඔවුන් සඳහා. අපි ඔබට කෘතඥ වෙනවා.
ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න අපි ඔබට කෘතඥ වෙනවා ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න ඔවුන් සඳහා right දැන් කටපාඩමේ තියෙන්න ඕනේ අපි ඔබට කෘතඥ වෙනවා කියලා කොහොමද කියන්නේ කියලා දීලා තියෙනවා සර් මට කියන්න කොහොමද කියන්නේ අපි ඔබට කෘතඥ වෙනවා ඔව් He would be grateful to you. right කටපාඩම් කරගන්න කිව්වා කෘතඥ වෙනවා කියන්නේ grateful කියලා කියනවා එහෙනම් we would be grateful to you right අපි ඔබට කෘතඥ වෙනවා we would be grateful to you ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න ඒක ලියන්නේ මෙන්න මෙහෙම නම් කියලා තියෙන නිසා if කියලා ගන්න ඕනේ if you could කියලා ගන්නවා එතන ඔබට පුළුවන් නම් if you could grant පිරිනමනවට grant කියලා කියනවා if you could grant a school bus පාසල් බසයක් Sir, grant කියන්නේ පිරිනමනවටද? grant කියලා කියන්නේ පිරිනමනවා කියන්න හරි offer කියලා කියනවා පිරිනමනවා කියන්නේ ඒක සරල වචනයක් වඩාත් හොඳයි මේ වගේ අවස්ථාවක පිරිනමනවා කියන්නේ grant කියලා කියනවා So if you can කියලා දානවා. දැන් මේ පැත්තේ would තියෙන නිසා could කියලා ගන්න අනිත් පැත්ත මේ පැත්තේ would තියෙන නිසා එහා පැත්තේ could කියලා ගන්න හරි if වලින් තියෙන්නේ donate කෙනෙක් ගන්න පුළුවන්ද කියලා කියනවා donate කියලා කියන්නේ පුතේ මේ සාමාන්‍යයෙන් මේ ආධාර කරනවා කියන එක ආධාර කරනවානේ donate කියලා කියන්නේ donation කියන්නේ ආධාරයට වඩා හොඳයි grant පිරිනමනවා නැත්නම් offer කියන හරි we would be grateful to you අපි ඔබට කෘතඥ වෙනවා if you could grant a school bus ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න හරි ඔවුන් සඳහා කියලා කොහොමද කියන්නේ සඳහා කියන්නේ for කියනවා ඔවුන් කියලා කියන්නේ වාක්‍ය අගට එන නිසා they නෙමෙයි them කියලා ලියනවා එහෙනම් අපි ඔබට කෘතඥ වෙනවා කටපාඩම් කරලා තියාගන්න we would be grateful to you කියන එක ඔබට පුළුවන් නම් පාසල් බසයක් පිරිනමන්න if you could grant a school bus ඔවුන් සඳහා for them right මේ ආකාරයෙන් එනොත් 9 වෙනි වාක්‍යය එහෙනම් right we are coming to the last sentence අපි ගන්නවා අවසාන වාක්‍යය අවසාන වාක්‍යය මොකද දීලා තියෙන්නේ the last letter the last sentence අපි තා කැමැත්තෙන් බලා ඉන්නවා ඔබෙන් පිළිතුරක් ලැබෙනකම් as I remember I have given you this sentence how to write down මේ වාක්‍ය ලියන ආකාරය මම දෙන්න තියුවාට අර මේ formal letters උගන්වද්දි සතුට ප්‍රකාශ කරන කනගාටු ප්‍රකාශ කරන ඒ වගේ අර අරමුණු ප්‍රකාශ කරන එන්නේ මේ විදිහට මම දෙද්දි අවසන් කරන්න කියලා දෙන්නේ නැති අපි තා කැමැත්තෙන් බලා ඉන්නවා ඔබෙන් පිළිතුරක් ලැබෙනකම් දුන්නද මම මේ වාක්‍ය පුතාලට ඔව් සර් right මට කියන්න මතක් කරලා ඒවා කටපාඩමේ තියාගන්න අය අනිවාර්යෙන්ම කිසිම වැරද්දක් නෑ මේ වාක්‍ය වල කටපාඩම් කරලා තියාගන්න formal letter එක අවසානට ලියන්න ඕන අපි ඉතා කැමැත්තෙන් බලා ඉන්න ඔබෙන් පිළිතුරක් ලැබෙනකම් right කොහොමද ලියන්නේ ඔව් are looking forward to hearing yes මන් දීලා ඇති මෙන්න මෙහෙම මම සිංහල වාක්‍ය ලියන්නේ නෑ ඒකට හරි අපි ඉතා කැමැත්තෙන් බලා ඉන්න ඔබෙන් පිළිතුරක් ලැබෙනකම් we are looking forward to hearing from you we are looking forward to hearing from you අපි ඉතා කැමැත්තෙන් බලා ඉන්නවා ඔබෙන් පිළිතුරක් ලැබෙනතු
ඒක සාමාන්‍යයෙන් මේක මේ වාක්‍ය ලියන ස්ටයිල් එකක් මේක මේ කැමැත්තෙන් බලා ඉන්නවා කියන්නේ අපිට වෙනම ගත්තොත් එහෙම we are eagerly waiting to කිය ඔහොම ගන්න වෙන්නේ. නමුත් වාක්‍යයක් තියෙනවා චුට්ටක් වචන වෙනස්. looking කියන්නේ බලාගෙන ඉන්නවා කියන්නේ මේකේ අර කියන සිංහල තේරුමටම අදාළ වචන නැති වුණාට ඒ අදහස තමයි තියෙන්නේ. සා මේකේ grammar වල චුටි වෙනස් වෙන තැනක් තියෙනවා. පුළුවන් නම් කියන්නකො. මීට පෙර ගත්ත වාක්‍ය වල තිබ්බ grammar rule එකක් මෙතන එද්දි වෙනස් වෙනවා. පුළුවන් නම් කියන්න මොකක්ද ඒ කියන්නේ? ඔව්. උදා මතක තියාගන්න සාමාන්‍යයෙන් to කියන preposition එකෙන් පිටිපස්සේ ක්‍රියාපදයක් ආවොත් කොහොමද ඒ ක්‍රියාපදේ මොන ස්වරූපයෙන්ද ලියන්නේ? මීට කලින් වාක්‍යෙම බලන්න to වලින් පස්සේ verb එකක් කොහොමද ලියලා තියෙන්නේ කියලා? base form में base form. Yes, right. Usually we should write the verb. We usually write down the verb after the preposition to in base form. सामान्य to වලින් පිටිපස්සේ ක්‍රියාපදයේ මූලික ස්වරූපයෙන් ලියන්නේ. I want to learn in කියන්නේ I want to learn English කියලා කියන්නේ. She is going to sing a song කියන්නේ she is going to sing a song කියලා කියන්නේ. I am going to make in a speech කියන්නේ I am going to make a speech කියලා කියන්නේ. සාමාන්‍යයෙන් to වලින් පස්සේ go, come, learn, sing වගේ base form පාවිච්චි කරනවා. නමුත් formal letters වල එහෙම මේ අවසාන වාක්‍ය ලියද්දී to වලින් පස්සේ here in කියලා ing දෙනවා. මේක නිවැරදි ව්‍යාකරණ නීතියට අනුව ගත්තොත් එහෙම to here වෙන්න ඕන. ing එන්නේ නැහැ ලේසියෙන් to වලින් පිටිපස්සේ. නමුත් මේ letter writing වල ලියන style එකක් නිසා හරි මේ අවසාන වාක්‍ය ලියන style එකක් නිසා මේක ing එක තියෙනවා. මේක නැතුව විශේෂ නීතියක් මෙතන නැහැ. නීතිය තමයි to වලින් පිටිපස්සේ base form වෙන්න ඕනේ. නමුත් letter writing වල අට ලස්සන style එකකට ලියන්න අවශ්‍ය නිසා අවසාන වාක්‍ය we are looking forward to hearing from you කියලා කියනවා. right මතක තියාගන්න. right එනම් පුතා මෙන්න දෙවෙනි formal letter එක මේ ආකාරයෙන් ලිවිය යුතුයි. හරි සම්පූර්ණ letters හතරක් දැන්ට ලියලා තිනවා. ඒ කියන්නේ teachers answer එක්ක. ඔයා හරියටම letters ටික තනියමත් ලියවනම් 8 වතාවක් ලියවිලා තිනවා මේ letters අතර. informal දෙකයි formal දෙකයි නේද? mic off කරගන්න. right පුතාලා හරි නේද? එහෙනම් could you understand this one? තේරුම් ගත්තද මේක letter එක? yes sir. right any problems you have? ගැටලු මොනවා හරි තියෙද ලියපු වාක්‍යවල? right පුතාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් සර්ගේ නම්බර එක තියෙනවනේ. ඒකට WhatsApp message එකක් එවන්න. මොනවා හරි ප්‍රශ්නයක් කියලා කියන්නේ මේ වෙන එක එක විවිධාකාර වෙන ප්‍රශ්න නෙමෙයි පාඩමට අදාළ වේවා මේ letter writing ඔය letter එක ending කරන විදිය කියලා දෙන්න. ඔව් මේකෙන් අවසන් කරන්න පුළුවන් ඉතින් we are looking forward to hearing from you කියලා ඊට පස්සේ අවසන් කරන විදිය right ඒකත් කියලා දෙන්නම් කෝකි දැන් ඔයා මේ ලියන්න එපේ යන designation එක අන්නේ ටික එහෙනම් ප්‍රශ්න අහන්න කියලා කියන්නේ මේ දේවල් පාඩමට අදාළ දේවල් පමණයි. හරි නැත්තම් මට කියේ අර යමගෙත් එක තරහ වුණා දැන් මැසේජ් කරන්නේ. හරි කොහොමද සර් මැසේජ් කරන්න මොනවද මම දැන් එයාට කියන්න ඕනේ. හරි මොන වගේ මැසේජ් එකක් දීලාකට සර් මම එයාට යවන්න ඕනේ. ඒව එහෙම මගෙන් අහන්න එපා. හරි ඒව මන් දන්නෙත් නැහැ. right පුතා දැන් මේක අවසන් කරන්න එපේ. ඒතර අපි ending එක කොහොමද ගන්නෙ? ending එක අපිට ලියන්න වෙනව නේද මේ අවසන් කරන්න ලියන්න එපේ. complimentary clause කියලා අපි ඒකට කියනවා. ඒ level වලට තමයි මේ වචනේ කියන්නේ. දැන්ට නිකන් අපි ending එක අවසානයේ කොහොමද ගන්න? මෙතන ගන්න පුළුවන් අපිට yours faithfully. lovely කියලා එහෙම ගන්නේ නැහැ. obedient කියලා කියන්නේ එහෙම නැහැ. හරි? yours faithfully. ඔබේ විශ්වාසනීය. ඔබේ විශ්වාසනීය. yours faithfully. ඊට පස්සේ අපි දාන්න ඕනේ අස්සන. right? වාගේ අස්සන දාන්න. හරි වාගේ අස්සන දාන්න. ඊට පස්සේ මොකද්ද අපි දාන්නේ? ඊට පස්සේ නමනේ වාගේ name එක. යටින්ම ඔයාගේ designation එක. පාසල මට්ටමේ ලියවනම් ඔයා පාසලේ head prefect කියලා ලියන්න පුළුවන්. head prefect.
මේ විදිහට තමයි අවසන් කරන්නේ. හරි නේද? මේවා කියලා දුන්නානේ මම. yours faithfully කියලා ගන්න. signature එක අස්සන නම තනතුර. right. එහෙනම් පුතා ඔන්න complete letter writing එක ඔය ආකාරයෙන් තමයි එන්නේ. සම්පූර්ණ ඒක තියනවද? এটা ක්ලාස් එක නේද? এটা ක්ලාස් එක බලාපොරොත්තු වෙමින් ඉන්නවා සර් ක්ලාස් එක තියන්න. අපි ගිය සතියේ ක්ලාස් එක කරේ නැහැ නේ. ගිය සතියේ සාමාන්‍යයෙන් පොය දවස්වලට මම කොහොමද ක්ලාස් එක කරන්නේ නැහැ. සර්ට පොයට විතරයි නිවාඩුවක් තියෙන්නේ. ඒක නිසා සාමාන්‍යයෙන් පොය දවස්වල ක්ලාස් එක කරන්නේ නැහැ. හරි? ෆිසිකල් ක්ලාස් පටන් ගත්තත් ඔන්ලයින් උනත් පොය දවස් පොඩ්ඩක් නිදාසේ ඉන්න ඕනේ. නිසා මේ එදාට ක්ලාසස් කරන්නේ අනිත් හැම දවසම ක්ලාසස් තියෙනවා. සර් පොයට නිවාඩුවක් දෙන නිසා මම ගිය සතියේ නිවාඩුවක් දුන්නේ. එකම ප්‍රශ්න තමයි මේ දවස්වල චුට්ටක් මේ 10 වසරේ අමතර පන්තිය. ටියුට් ක්ලාස් එකයි මේ සෙනසුරාදා පන්තියයි අපි ස්ථිරව හරියට කරනවා. හරි? අමතර පන්තිය අමතරව උගන්වන එක මම 10 වසර ළමයින්ට දවස් දෙකක් විතර කරේ නෑ නේ. දෙකක් හරි තුනක් හරි කරේ නෑ නේද? නෑ සර්. කරන්නේ නැති වෙන්නේ හේතුව තමයි 11 වසරේ අයියලා අක්කලා ඉන්නවනේ. ඒ අයට මේ දවස්වල චුට්ටක් පාන්දර වැඩිපුර ටිකක් උගන්වනවා. මොකද ඉස්කෝලේත් උගන්වන්නේ නෑ යාලට. හරි? අනික 11 වසරේ පන්තිය සර් පටන් ගත්තේ දෙසැම්බර් මාසේ. මුලින්ම 11 වසරට මලුතෙන් ගත්තයිනේ යාලා. චුට්ටක් වැඩිපුර උගන්වලා එක්සෑම් එක ගොඩ දාලා දෙන්න එපේ. ඒ ළමයිනේ මේ පාර විභාගෙට යන්නේ ළමයි. ඉස්කෝලේත් ඉගෙන ගන්න විදියක් නැහැ. දෙමව්පියෝ කෝල් කරලා කියනවා සර් ඉස්කෝලේ උගන්වන්නෙත් නැහැ. ඒක නිසා මේ චුට්ටක් වැඩිපුර මේ ළමයින්ට උගන්වලා මොන හරි දෙයක් මේ ගොඩ දාලා දෙන්න කියලා. ඒක නිසා මම ඔයාලගේම අයියලා අක්කලා වෙනුවෙන් ඉරිදා දවසේ උදේවරු ටිකක් කැප කරා එයාලට වැඩිපුර උගන්වන්න ඕන නිසා මේ පාර එක්සෑම් එක ලියනවනේ. ඔයත් 11 වසරට ගිහපුවාම මෙහෙමයි. දැන් 9 10 11 පන්තිවල මගේ මූලිකම පන්තිය වෙන්නේ 11 වසර පන්තිය. මොකද ඒ අයනේ එක්සෑම් එකට යන්නේ. ඔයා ඊළඟ අවුරුද්දේ ඊළඟ අවුරුද්ද නෙමෙයි. මේ අවුරුද්දේම දෙසැම්බර් වල ඔයා 11 වසරට යනවනේ. හරි? ඒතර ඔයා තමයි මගේ මූලිකම පන්තිය වෙන්නේ. ඔයාලා සෙට් එක. ඔයාලව තමයි කොහොම හරි ගොඩ දාගන්න එක්ස්ට්‍රා ක්ලාසස් දාලා හරි කරන්න පුළුවන් උපරිමෙන් කරන්න ඔයාලා ක්ලාස් එකේ. හරි? ඉතින් ඒක නිසා මේ අර 11 වසර ළමයින්ට ඉස්කෝලේත් ඉගෙන ගන්න නැහැ මේ දවස්වල. චුට්ටක් ඉතින් එක්සෑම් එකක් ළඟ එන නිසා වැට් ටිකක් වැඩිපුර කරා. ඒකයි හරි. නැතුව මේ සර් මේ නිදාගත්ත එහෙම නෙමෙයි හරි. ඉරිදා ඔයාට ක්ලාස් එක කරන්න දුව කම්මැලි කියලා ඉතන නිදාගෙන හිටියා නෙමෙයි. සුපුරුදු පරිදි හැමදාම ඉරිදාට නැගිටලා පාන්දර 4ට 3ට නැගිටලා 3:00 නැගිටලා ක්ලාස් එක කරා 11 වසරේ. හරි බලමු අපි. right 10 11 දෙකටම එකට උගන්වන්න බැරිද කියලා කියනවා. අහලා තියෙනවා. පුළුවන්. සමහර ග්‍රැමර් ලෙසන්ස් උගන්වනවා ඔයා. 10 වසරේ 11 වසරේ දෙකම එකට දාලා උගන්වනවා. සමහර ග්‍රැමර් ලෙසන්ස් විතරයි. එහෙම උගන්වන්නේ. අර ගැළපීමක් තියෙන්න එපා. ග්‍රාම සේවක මොකද්ද කියන්නේ කියලා අහලා තියෙනවා ඉංග්‍රීසි වලින්. ග්‍රාම සේවක කියලා අපිට කියන්න පුළුවන්. GS කියලා කියන්නේ කෙටි. GS ග්‍රාම සේවක කියලාමයි කියන්නේ. හරි. උදාලා එහෙනම් ෆෝමල් ලෙටර්ස් දෙකක් අපි ඔන්න ලිව්වා. ගන්නකො ඉන්ෆෝමල් ලෙටර්ස් වල කොහොමද වැඩ ටික වෙලා තියෙන්නේ කියලා මට චුට්ටක් මතක් කරන්න. ඉන්ෆෝමල් ලෙටර්ස් වල ලෙටර්ස් ඔන්න සර්ට මතක විදිහට කියන ඊයේ ටියුට් ක්ලාස් එකේ මම අහුවානේ. ලෙටර්ස් දෙකක් ටීචර්ස් ආන්සර්ත් එක්කම කම්ප්ලීට් කරා. තුන්වෙනි ලෙටර් රයිටින් එක දුන්නා ඉස්කෝලේ අර ටීචර් කෙනෙක්ව බලන්න ගියපු විස්තරයක්. ඒක තනියම පුතාලට ලියන්න කිව්වා ටීචර්ස් ආන්සර් එක දුන්නේ නැහැ. එහෙමද? ඔව් සර්. ඉන්ෆෝමල් ලෙටර්ස් වල එහෙම නේද? ඔව් සර්. right. ඒකේ සිංහල වාක්‍ය ටික එව්වේ නෑනේ මම WhatsApp group එකකටවත් නේ. අර ටීචර් කෙනෙක්ව එකේ. ඔව් සර්. එහෙනම් ඒකේ සිංහල වාක්‍ය ටික මම ඔයාට එවන්න ඕනේ. නේද? එතකොට ඒ ලෙටර් එකත් අවසන් වෙනවා. right. අපි එහෙනම් මම ඒක දැන් සිංහල වාක්‍ය වල නැති නිසා මම ඒක දැන් ලියන්න ගන්නේ නැහැ. හරි? එක්කෙනෙක් අහලා තිනවා 6 වසරේ ඉඳන් කරන්නේ නැද්ද කියලා පන්ති. නෑ පුතේ 9 වසරේ ඉඳන් විතරයි සර් කරන්නේ. 9 වසරේ ඉඳන් උසස් පෙළ දක්වා මේ වද ඉතින් ලෙටර් රයිටින් එක මේ ලියන්න බෑ දැන් අපිට. මොකද ඒකට අදාළ සිංහල වාක්‍ය ටික දීපු නැති නිසා සිංහල වාක්‍ය සර් WhatsApp group එකට අනිවාර්යෙන් මෙවන්නම් ඒකට අදාළ ඒවා ටිකත්. එතකොට අපි ඒකෙන් අරගෙන ලියමු. හරි? ඔයාලට සිංහල වාක්‍ය ටික එවන්නම් සර්. ඒ වාක්‍ය ටික ඉංග්‍රීසි වලින් ලියන්න ඉඩ තියාගෙන පුතා සිංහලෙන් පොතේ ලියා ගන්න. තනියමත් ඔයා ලියන්න try කරන්න.
ඊළඟ සතියේ මම ඒක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. right. අපි notes notices කියන පාඩම් ටික සාකච්ඡා කරා. හරි? notes notices. අද අපි තවත් මාතෘකාවකට එනවා. අපිට ඊළඟ සතියේ සාකච්ඡා කරනවා ඊළඟ මාසේ අලුත් සතියේ graph analysis. O level exam එකේ අනිවාර්යෙන්ම එනවා graph එකක් analyze කරන්න. මේකේ විවිධ graphs වර්ග තියෙනවා. ඒවා ටික සාකච්ඡා කරනවා. හරි? graph එකක් analyze කරන්න ප්‍රස්ථාරයක් නිවැරදිව පැහැදිලි කරගන්න ආකාරය විස්තර කරන ආකාරය හරි පැහැදිලිව සර් ඔයාට උගන්වනවා. ඊළඟ සතියේ පටන් ගන්නවා මේක. කොහොමද මෙහෙම එකක් විස්තර කරන්නේ අපි? හරි ලේසි මේ වගේ graph එකක්. රතුගම සර් උගන්වලා ඇති මේ ගණන් වල මේ වගේ තියෙන ඒවා ගැන. එහෙම නෙමෙයි ඉංග්‍රීසි වලින් මේක ඔයාලට එක්ස්ප්ලেইন කරන්න වෙනවා, ඇනලයිස් කරන්න වෙනවා, විශ්ලේෂණය කරන්න. පුතා කොහොමද මේක විශ්ලේෂණය කරන්නේ? හරිම ලේසි. පළවෙනි වාක්‍යයෙන් ලියන්න තියෙන මේ සම්පූර්ණ graph එකෙන් මොකද්ද කියවෙන්නේ කියලා. ඒක ප්‍රශ්නය තුලම දීලා තියෙනවා. දෙවෙනි වාක්‍යයෙන් ලියනවා සිරස් අක්ෂයෙන් මොකද්ද කියවෙන්නේ. තුන්වෙනි වාක්‍යයෙන් ලියනවා සිරස් අක්ෂයෙන් මොකද්ද කියවෙන්නේ. හතරවෙනි වාක්‍යයෙන් ලියනවා වැඩිපුරම මොකද්ද පෙන්වුම් කරලා තියෙන්නේ. පස්වෙනි වාක්‍යයෙන් ලියන්න පුළුවන් අඩුවෙන් මොකද්ද පෙන්වුම් කරලා තියෙන්නේ. හයවෙනි වාක්‍යයෙන් ලියනවා සමානව තියෙන්නේ මොනවද? හරි? ඒ වගේ මෙන්න මේ වගේ ප්‍රමාණයන් වෙන වෙනම සඳහන් කරන්න පුළුවන්. වැඩිම එක සහ අඩුම එක අතර මොකද්ද තියෙන පරතරය? හරි? ඔය වගේ වචන සෙට් එකක් තියෙනවා ඔය ටික ලියන්න. සිරස් අක්ෂයට මොකද්ද කියන්නේ? තිරස් අක්ෂයට මොකද්ද කියන්නේ? හරි? වැඩිම තියෙන එක අගවන්න මොකද්ද භාවිතා කරන වචනේ? අඩුම එකක් වචන සෙට් එකක් තියෙනවා. ඔය වචන සෙට් එකත් එක්ක ඊළඟ මාසේ කියන්නේ ඊළඟ සෙනසුරාදා කියන්නේ අලුත් මාසයක් නේ සැප්තැම්බර් මාසේ graph එකක් ඇනලයිස් කරන ආකාරය හරි පැහැදිලිව කියලා දෙනවා. හරි? ඊළඟ සතියේ මේක ආරම්භ කරමු. අද O level papers වල ආපු O level past papers වල ආපු note එකක් සහ notice එකක් අපි ලියන්න පටන් ගන්නවා. මොකද මේ මාතෘකා දෙකමත් ඉවර කරලා තියෙනවා. හරි? O level papers වල ආපු ඒවා. කියන්නේ 10 වසර මට්ටමින් නෙමෙයි 11 වසරේ. O level past papers වලම තියෙන note එකක් සහ notice එකක් අද අපි ලියනවා. තව වෙලා තියෙනවනේ. නේද? තව විනාඩි 11:42යි වෙලා. තව විනාඩි 40ක් විතර තියෙනවා. අපි ලියමු එන. ඊළඟ සතියේ මේක සාකච්ඡා කරනවා. ඒ වගේම තමයි ටියුට්ස් ලබා දීම සම්බන්ධව මේ මාසේ සැප්තැම්බර් 6 වෙනකන් කල් ගිහිලා තියෙන්නේ. කෙසේ හෝ මොනයම් හෝ ආකාරයකින් ටියුට් එකක් ලැබෙන්න සලස්වන අපේ ආයතනයේ මාර්ගයෙන්. හරි? විදුලක හරහා. right. පුතාලා අපි ගමු පාස් පේපර් එකක තියෙන note tag notice එක ලියන්න. ඉන්න මම පාස් පේපර්ස් පොත අරන්. මට කියන්න ඔයාලා මේ අපි මේ notes කීයක් notices කීයක් ලියවද ක්ලාස් එකේ notices කීයක් ලියවද 3යි සර්. 3ක් ලියවනේ සර් ටියුට් එකකුත් ලිව්වා. මොකද ටියුට් එකේ ලියවද එකක් ආව් ටියුට් එකේ එකක් තිබ්බා ටියුට් ක්ලාස් එකේ සාකච්ඡා කරන්නේ ඒ වගේම මට කියන්න මේ past papers වල ආපු notices කීපයකුත් ලිව්වද කොහෙද නේද 3ක් ලිව්වා සර්. තවත් notice එකක් ලියන්න යනවාද? මේවා කටපාඩම් වෙනකම්ම ලියන්න ඕන. ඒතකොට තමයි හොඳටම මතක හිටින්නේ. 2017 O level paper එකේ ආපු notice එක ලිව්වද? 2017 එහෙම එකක් දීලා තියෙනවද? මෙන්න මෙහෙම එකක් තියෙන්නේ. The English club in your school has organized a workshop on English for everyone to be held in the main hall of the school. Write a notice informing about the workshop. Include the following news about 40-50 words. Purpose of the workshop, date, time, venue, participants. Did we write down such a notice? No, sir. ඔව් සර්. No sir. එලිම O level ඒවමයි ගන්නෙ. 10 වසර කියලා අඩු වෙන්නේ නැහැ. එලිම 10 වසරෙදිම ගන්න O level paper එක. මේක ලියන්න පුළුවන් කියන්නේ 2022 O level ලියන්න ඉන්න ඔයාට මොන notice එක ආවත් ලියන්න පුළුවන්. ලියා ගන්න 2017 සාමාන්‍යයෙන් 6 වෙනි ප්‍රශ්න විදිහට එන්නේ. O level paper එකේ 6 වෙනි ප්‍රශ්න විදිහට එන්නේ. මතක තියාගන්න. කවුරු ඇහුවොත් O level paper එකේ 6 වෙනි ප්‍රශ්නේ මොකද්ද කියලා බය නැතුව කියන්න. note එකක් හරි notice එකක් හරි එන්නේ ලියන්න. හරි? 2017 6 වෙනි ප්‍රශ්න. O level paper.
මේවා දැන් ඉඳන්ම ලියනවා 11 වසරේ පළවෙනි වාරය ඉවර වෙද්දි O level paper එක ලියන තත්ත්වයටපත් වෙනවා. ලියා ගන්න question. The English club. The English club in your school. The English club in your school has organized a workshop on English for everyone. English for everyone. පුතාලා මගෙත් එක්කම ලියා ගන්න. To be held in the main hall. To be held in the main hall of the school. Write a notice. Write a notice informing about the workshop include the following. කරන්න තියෙන ඒවා date, time, venue. Date, time, venue. ඒ වගේම participants සහභාගී වෙන. chief guest ප්‍රධාන ආරාධිත අමුත්තා. ඒ වගේම purpose අරමුණු. Right, 2017 O level paper. This is the notice. මෙන්න ඇවිල්ලා තියෙන notice එක. ලියා ගන්න පැහැදිලිව මුලින්. The English club in your school has organized a workshop on English for everyone to be held in the main hall of the school. මේක නම් venue එක දීලාම තියෙනවානේ. ඒකත් නමුත් ඇතුළත් කරන්න තියෙනවා මේකමයි දාන්න තියෙන්නේ date time venue කියලා. Write a notice informing about the workshop. Include the following. Date, time, venue, participants, chief guest, purpose. මේක ලියලා ඉවරලා finish කියලා message එකක් දාන්න මට මේ question එක ලියලා ඉවර වෙලා. Finish, sir. Right. ලියලා ඉවර වෙච්ච අය, those who have finished writing, you start writing this notice. ලියන්න පටන් ගන්න notice එක. හරි. ලේසියව හතරක් ලියනවා වාක්‍ය හතරක් හරි පහක් හරි ලියන්න පුළුවන් purpose එකක් ලියන නිසා. හරි. පුළුවන් විදියට ලියන්න. මුලින්ම දාන්න date එක. හරි කියලා දීලා තිනවා ඒවා පැහැදිලිව ලියන ආකාරය. හරි පැහැදිලිව. මේ මුලින්ම topic එක ලියන්න ඕනේ notice කියලා. හරි ඊට පස්සේ ඒවා හරි පැහැදිලිව කියලා දීලා තිනවා බලන්න. හරි වාක්‍ය හතර දෙන්නේ මොනවද? පළවෙනි වාක්‍යෙට මොනවද දෙනවා කිව්වේ? බලලා කල්පනා කරලා ලියන්න බලන්න.
පොඩි වෙලාවක් දෙන්නම්. කෙනෙක් අහලා තියෙන notice වල purpose එක අනිවාර්යෙන් මොනද කියලා. නෑ purpose එක අනිවාර්යෙන්ම ලියන්න අවශ්‍ය නෑ. නමුත් මේකේ ලියන්න කියලා තියෙනවා. O level paper එකේ purpose එක ලියන්න කියලා තියෙනවා. The purpose is to කියලා ඔයා purpose එකක් ලියන්න. The purpose is to improve the ability of English language. ඉංග්‍රීසි භාෂාවේ හැකියාව වර්ධනය කිරීම. ඉංග්‍රීසි භාෂා හැකියාව වර්ධනය කිරීම. The purpose is to improve the ability of English language of the students. ඒ විදිහට ගන්න. ලේසියව හතරක් තියෙනවා මතක තියාගන්න. topic එක ලේසියෙන් ලියන්න පුළුවන්. signature එක දාන්න පුළුවන්. ඒ වගේම designation එක දාන්න පුළුවන්. date එක දාන්න පුළුවන්. ලේසියව හතරයි. වාක්‍ය හතර මොනවද? පළවෙනි එක organizer event. හරි කවුද සංවිධානය කරන්නේ? මොකක්ද අවස්ථාව? දෙවෙනි වාක්‍ය ලියන්න date time venue. හරි දිනය වේලාව ස්ථානය. තුන්වෙනි වාක්‍ය මොනවද ලියන්න කිව්වේ? chief guest කෙනෙක්. මේකේ දීලා නැහැ. නමුත් හදලා ලියන්න. හදලා ලියන්න කාගේ හරි නම. හරි අවසානට whom to invite. කාටද ආරාධනා කරන්නේ? all the students and the teachers of the school. ඒ වගේ. නමුත් තවත් කරුණක් එකතු කරන්න කියනවා purpose කියන එක. ඒක අගටම ලියන්න. the purpose is to කියලා ලියන්න. තාල ලියලා finish කියලා මට message එකක් එනවා. Ramesh. පුතාලා මට ලියලා ඉවර වෙලා ෆිනිෂ් කියලා මැසේජ් එකක් එවන්න. 2017 O level paper එකේ ඔයාලට ඕනම් paper එක දිනන නම් බලන්නත් පුළුවන්. ඔය ප්‍රශ්නේ අපි දැම්මම ලියනවා ඔය ටික. Yes, sir. Right, very good. Those who are writing, others write down quickly. Finish, sir. Right, good. හොඳයි. ගොඩක් අය ලියලා ඉවරයි. අනිත් අය ලියන්න.
Prince sir. right ලියන අයෙක් මං කරන්න එකෙක් අහලා තිනවා සර් කලාප අධ්‍යක්ෂකට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද කියලා කලාප අධ්‍යක්ෂකට කියන්නේ පුතේ zonal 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 director කියන අධ්‍යක්ෂක කලාපයට කියන්නේ zonal කියලා ZONAL zonal director කලාප අධ්‍යක්ෂක zonal director right ගොඩක් අය finish කියලා level තියෙනවා ඒ වගේම පුතාලා හැමෝම සිකුරාදා තියෙන ටියුට් ක්ලාස් එකට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. ඒකට සම්බන්ධ වෙන්න කියලා කියන්නේ ඒක සම්පූර්ණයෙන්ම ඔයාව විභාගයට පුරුදු පුහුණු කිරීමක් තමයි කරන්නේ. ප්‍රශ්න වලට විතරමයි උත්තර ලියන්නේ. ටියුට් එකේ සම්පූර්ණයෙන්ම ප්‍රශ්න තමයි දාලා තියෙන්නේ. 11 වසරේ පළවෙනි වාරයේම අපි පටන් ගන්නවා O level papers වලට ලියන්න. ඔයාට 11 වසරේ වැඩ ටික ලේසි වෙන්නේ ප්‍රශ්න වලට උත්තර ලියන්න හැකියාව ලැබෙන්නේ මේ 10 වසරේ ඉඳන් අර ටියුට් ක්ලාස් එකට සම්බන්ධ වුණාම. ඒකට මම වෙනම පන්ති ගාස්තුවක් අය කරන්නේ නැහැ. හැමෝටම මේ පන්ති ගාස්තු මේ ගෙවන එකෙන් මේ සම්බන්ධ වෙන්න පුළුවන්. හරි? ඒකෙන් කෙලින්ම එක්සෑම් එකට ට්‍රේන් කිරීමක් කරන්න පුරුදු කිරීමක්. එතකොට පේපර්ස් වලට උත්තර ලියන්න පුළුවන්. මේ තියරි වශයෙන් ඉගෙන ගන්න දේවල් අපි පේපර්ස් වල ලියන විදිය සාකච්ඡා කරනවා. එතකොට නැවත පරණ දේවල් මතක් වෙනවා, රිවිෂන් එකක් වෙනවා, පොඩ්ඩේක්ෂණයක් වෙනවා මේ දේවල්. ඒ වගේම තමයි ටෙන්සස් පාඩමට WhatsApp group එක හදලා තියෙනවා. ඒකට ඇඩ් වෙන්න group එකට මම link එක එවුවද කොහෙද ඊයේ? හරි? යාළුවන්ටත් මේ link එක share කරන්න. අලුතෙන්ම සම්බන්ධ වෙන අයටත් සම්බන්ධ වෙලා බලන්න කියන ටෙන්සස් පාඩම. ඒක පටන් ගන්න දවස වෙලාවේ සියල්ල දැනුවත් කරන්නම් මේ group එක හරහා. පුතාලා I think time is enough to write down. වෙලාව ප්‍රමාණවත් ඇති කියලා හිතනවා මේක ලියන්න. Have you all finished writing? Lily, Yes, sir. Are there students who are still writing? ලියන තව පුතාලා ඉන්නවද? සර් අර group එකට join වෙන්න බැරි සර් කට්ටිය වැඩි හින්දා. එහෙමද? පිළිලද ඒක? 10 වසර group එක? ඔව් සර්. එතකොට ඒක ආයෙත් group එකක් හදන්න වෙනවනේ. මම ඒකයි කිව්වේ අපේ class එකේම ළමයි නම් මම හිතන අපේ class එකට ආපු අයත් ආසාවට වගේ ආයෙත් join වෙන්න ඇති මං හිතන්නේ. ඒක නිසා සර් මේ group එකේ link එක දැම්මද? group එකේ link එක ඊයේ එව්වා පුතා මේ අපේ විදුලි ඉංග්‍රීසි class කියන එකට. 247යි 49 256ක්ම ඉන්නවා. ඒතකොට එච්චරයි පුළුවන් group එකේ. ඒකට ඇඩ් වෙන්න බෑනේ. පිළිලා. නාය group එකක් හදන්න වෙනවා. right. ඔව්. සර් අර දැන් තියෙන විදුලි ඉංග්‍රීසි ක්ලාස් කියන ඒකටම දාන්න නැද්ද සර් මේ ඔය පෙන්සේවේ ලින්ක් එක? නෑ. ටෙන්සස් පාඩම මේකට මේවා කරගන්නේ නෑ. මොකද පුතා ඒක අපේ පොදු group එකනේ. හරි? ඒ group එකට දාන්නේ නෑ. ඒකට නෙමෙයි ටෙන්සස් වලට වෙනම group එකක් හදනවා. ඒක අලුතෙන්ම හදන group එක. දැන් මේක full නේ. දැන් අලුතෙන් ආයෙ group එකක් ගෙනම හදන්න. හරි? ඒ හදලා අලුත් group එකක් ඇතුළත ඒකේ link එකත් අරකට දාන්න. ඔව්. විදුලි ඉංග්‍රීසි ක්ලාස් කියන group එකට දාන්නම්. මේ අලුතෙන්ම හදන group එකේ එකක්. ඒකට ඒකෙන් ඇඩ් වෙන්න එහෙනම් ඈ. ඒකට මේකට ඇඩ් වෙලා ඉන්න අය ඒකටත් එහෙම ඇඩ් වෙන්නේ නැහැ. ඒතර group 3-4ක් ඉන්නවා මගේ පන්තියේ. මෙහෙම ඇඩ් වෙන්නේ නැහැ. හරි? tenses group 1 එකට ඇඩ් වෙච්චි නැති ළමයි පමණක් tenses group 2 එකට ඇඩ් වෙන්නේ. ඔන්න පැහැදිලිව කිව්වා. නැතු ආයේ ඒකත් පිරේ දාපු ගාම. මම දැක්ක අරකටත් ඉන්නේ සම්බන්ධ වෙලා ඉන්නවා ගොඩක් බහුතරයක් පන්තියට එන ළමයිම. උදාලා අවශ්‍ය නැති අය නම් මේ පාඩම ඉගෙන ගත්ත අය නම් ආයේ සම්බන්ධ වෙන්න එපා. හරි. එහෙනම් අපි මේ notice එක ලියමු. Are you ready? ඔයාලා ලෑස්තිද? right.
මට කියන්න මතක් කරලා notice එකක් ලියද්දි ලේසියෙන් ලියන ඒවා හතරයි. මොනවද? topic එක ලියන්න පුළුවන්, signature එක දාන්න පුළුවන්, designation එක ලියන්න දාන්න පුළුවන්, තනතුර සහ දිනේ දාන්න පුළුවන්. පළවෙනි එක ඒ ලේසිය වගේ මුල්ම එක තමයි topic එක. ඒ තමයි notice කියන වචනේ. capital අකුරෙන් ලියලා තියෙන්න ඕනේ notice කියලා. හරි ලියුවා. ඊට පස්සේ අපි වාක්‍ය වගේක් ලියනවා. වාක්‍ය හතරක් ප්‍රධාන වශයෙන් ඉගෙනුවා. පළවෙනි වාක්‍යයේ ලියන්නේ organizer event කියන දේ සම්බන්ධ කරගෙන. මේ ප්‍රශ්නයට අනුව කවුද organizer කවුද event? You are interested in joining an academy. The English The English club in your school has organized a workshop on English for everyone. පාසලේ English club එකේ ඉංග්‍රීසි සංගමයෙන් සංවිධානය කරලා තියෙන workshop එකක් වැඩමුළුවක් English for everyone. හැමෝටම ඉංග්‍රීසි කියන මාතෘකාව යටතේ to be held පවත්වන්න නියමිතයි in the main hall ප්‍රධාන ශාලාවේ පාසලේ. right එහෙනම් මේකේ පළවෙනි වාක්‍යය මට කියන්න ලියන්නේ කොහොමද ලියන්නේ? The English club has organized a The English club in your school has organized right the English club of our school කියලා ගන්න. your school කියන එක our school මේක ලියුවේ නැතත් කමක් නැහැ. English club කියලා විතරකුත් ඇති. The English club of our school has organized හරි සංවිධානය කරලා තියෙනවා. workshop. මොකද සංවිධානය කරලා තියෙන්නේ? A workshop. workshop. a workshop වැඩමුළුවක් මොනවා ගැනද කියලාත් එතනම ලියන්න. a workshop about කියන එකටම සමාන වචනයක් තමයි ගැන කියන්නේ on කියලා දීලා තිනවා. okay on English for everyone. ඒකත් ඔතනම සම්බන්ධ කරමු. English For everyone. everyone. right පළවෙනි වාක්‍යය ලියමු. දෙවෙනි වාක්‍යය ලියන්න කිව්වේ date time venue. It will be held on. It ඒක will පටන් be ගන්න held on. අපි. It will be held on. It will be held on. හරි it will be held on. ඒ පවත්වනු ලබනවා date time venue කියනෝනේ. date එකක් මේකේ දීලා තියෙනවද? නෑ. It will be held on කියලා දිනයක් කියන්නේ අපි දාමු 31st මගේ දිනයක් දානවා 31st August 2021. ඊට පස්සේ time එකක්. time දාන්නේ එක්ක at From. එක්ක from. මම at කියලා ගන්නම් වෙලාව at 9:30 am. 9:30 am. ඊට පස්සේ ස්ථානයක් at the මේක ස්ථානය දීලා තිනවා at the School main hall. School main hall. School main hall. hall of school. එහෙම නැත්නම් school main hall. right මෙන්න venue එක මෙන්න time එක මෙන්න date එක. තුන්වෙනි වාක්‍යය ලියන්නේ අපි සාමාන්‍ය Guest will be. It is guest will the chief guest will be. The chief guest will be zonal director. कलाप अध्यक्षक zonal director RM निमल. RM निमल. එයාගේ ඔන්න මම තනතුරක් දැම්මා කලාප අධ්‍යක්ෂක නම. ඔයා කැමතියක් එක්ක තනතුර විතරක් නම් ඒත් කමක් නැහැ. තනතුර නම් දාන්න එක අත්‍යවශ්‍යයි. ඒක තමයි දැනගන්නේ කවුද කියලා. නැතුව RM නිමල් කියවට දන්නේ නැහැ නේද? වඩා හොඳයි තනතුර දාන්න. නම නැතත් කමක් නැහැ. The chief guest will be. ඊට පස්සේ පුතාට මම කිව්වා whom to invite. කාටද ආරාධනා කරන්න කියලා ලියන්න කියලා. මේකෙත් ඒක ලියන්න තියෙනවා. ඒක අපි කොහොමද ලියන්නේ? all the member of All students are All the invited. schools. alright මම ලියනවා all the members of English club. All the members of English club are kind Are kindly to requested to participate in the in this occasion. occasion. are kindly requested to participate In this occasion. in this Occasion. occasion. Right?
all the members of English club කියන එක තමයි අලුතෙන් දාන්න තිබ්බේ අර වාක්‍ය ලියන විදිහ කියලා දුන්නා. ඊට පස්සේ තවත් එක කරුණක් ඇතුළත් කරන්න තියෙනවා purpose නේ අරමුණ මේකේ. මම අරමුණ ලියන්නම් මෙන්න මෙහෙම. පුතා ඒක අපි මීට කලින් ලියන්න නැතුව ඇති. The purpose of this workshop is to කියලා. The purpose of this workshop is to improve the ability of ගමු අරමුණ මොකද ගන්න. This workshop is to improve the ability of speaking English. ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වර්ධනය කිරීම. හරි purpose එක ලිව්වේ the purpose of this workshop is to improve the ability of speaking English. ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වර්ධනය කිරීම තමයි මේ workshop එකේ අරමුණ වෙන්නේ. Sir, it purpose is කියලා දාන්න අපේද? අලුතා It purpose is එහෙමත් පුළුවන්. Its purpose is කියලා ලියන්න පුළුවන්. ITS purpose. Its purpose is to කියලා ලියන්න. The workshop purpose is build the students English knowledge. This workshop purpose is building the students English knowledge කියලා පුතා ගන්න එක. හරි? Building එහෙම නැත්නම් building කියනකොට වඩා improving the students English knowledge කියන එක ගන්න. මොනවාරි purpose එකක් විතර ලියන්න. right. පුතාලට මේ විදිහට ලියා ගන්න පුළුවන් වුණාද? yes sir. Yes, sir. On English for everyone. Right. එහෙනම් ඔන්න O level paper එක තියෙන එක. දැන් ඔය ලස්සනට ලියන්නේ කෙලින් O level paper එකම තියෙන ඒවා. හරි. ලියා ගන්න පුළුවන් ඔයාලට. ඔයාලට ලියා ගන්න පුළුවන්. All the members of the English club කියලා ගන්න පුළුවන්ද කියලා අහනවා කිසි ප්‍රශ්නයක් නැහැ එහෙම ගන්න. හරි. right. එහෙනම් ඔය ආකාරයෙන් notice එකක් ලියන්න පුළුවන්. මම හිතනවා the purpose is to develop our students English knowledge කියලා ගන්න. හරි එහෙමත් හරි. right. එහෙනම් පුතාලා මේ ආකාරයෙන් notice එක ලියන්න පුළුවන් 2017 O level paper එකේ ආපු notice එකයි ලියන්න. right. මම note එකකුත් ලියන්න දෙනවා 8 pass paper එකම. O level exam එකේ 6 වෙනි ප්‍රශ්නය යටතේ එක්කෝ notice එකක් එනවා. එහෙම නැත්නම් note එකක් එනවා. ඔය දෙකෙන් එකක් තමයි එන්නේ. හරි? අපි බලමු 2022 මොකක් වේද කියලා. අපි කොහොම වුණත් දෙකටම ලෑස්තිලා යන්න ඕනේ. 2017 නම් ආවේ notice එකක්. ඒකයි මේ දුන්නේ. හරි? අපිට notice එකක් ලියන්නත් පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි note එකක් ලියන්නත් පුළුවන් වෙන්න ඕනේ. අපි ගමු pass paper එකම ආපුතේ note එකක් අවසාන වශයෙන්. ඉතින් මම මේ ටික අවසන් කරනවාද? right. මම ඔයාලට දෙන්නම් 2018 ආවේ 17 notice එකක් ආවා. 2018 ආවේ note එකක් ලියන්න. හරි? මෙන්න ලියා ගන්න. 2018 test 6 O level paper එකේ ආපු note එක. right. ලියා ගන්න 2018 you are interested in joining an English plan. Joining an English camp. An English camp. C-A-M-P, camp. You are interested in joining an English camp with your best friend. After the examination. After
the examination. You went to his or her place. You went to his or her place to talk about it. But your friend examination කියන එකේ තේරුම මොකද්ද? examination කියනකොට exam කියන එකමයි විභාගය කියන එකමයි. Was not at home. Examination කියන exam කියන එකමයි විභාගය. Was not at home. Write a note to be left. Write a note to be left in his or her. Write a note to be left here. අතුලත් කරන්න කියනවා මේකෙම. When you came, කවදද ඔයා ආවේ? ඒ වගේම why you came, ඇයි ඔයා ආවේ? ඒ වගේම ask him or her to call back. Call කරන්න කියලා. මේ 2018 O level paper එකේ ආපු note එක. 17 notice එකක් ආවා, 18 note එකක් ආවා. 19 notice එකක් ආවා. 20 හැබැයි notice එකක්මයි ආවේ. 21 කොහොම වේද කියලා බලමු. ඒ යනවා 22 තීරණය කරමු. requested වෙනවට invited පුළුවන්ද ලියන්න. පුළුවන්. ඒ notice එකේ ගැටලුවක් අහන්න. requested කියනවා not invited කියලා. ගන්න පුතේ ප්‍රශ්නයක් නෑ. You are interested in joining an English camp with your best friend after the examination. You went to his or her place to talk about it, but your friend was not at home. Write a note to be left. When you came, ask him or her to call back. Why you came? Right. Note එකක් හරි සරල ඔයාට ලියා ගන්න පුළුවන්. හරිම ලේසි note එකක් ලියන විදිය. හරි. Right. උත්තර හැකියි sir. මේකේ මොකද්ද කියන්නේ? You are interested in joining an English camp. ඔයා කැමැත්තෙන් ඉන්නවලු සම්බන්ධ වෙන්න English camp එකට. හරි? With your best friend. ඔයාගේ යාළුවත් එක්ක after the examination. විභාගයෙන් පස්සේ. You went to his or her place. ඔයා ගියා ඔහුගේ හෝ ඇගේ ගෙදර. යාළුවාගේ ගෙදරට to talk about it. ඒ ගැන කතා කරන්න. But your friend was not at home. නමුත් යාළුවා ගෙදර හිටියේ නැහැ. Write a note to be left. ගෙදර නිකන් දාලා යන්න. හරි? ගෙදරින් තියලා යන්න note එකක් ලියන්න කියලා. ඒකේ සඳහන් කරන්න කියනවා when you came කවද්ද ඔයා එහි ආවේ? ඒ වගේම why you came ඇයි ඔයා ආවේ? ask him her to call back. When you came කියන එක ඔයා හදලා ලියන්න මේකෙම වාක්‍යයකට සම්බන්ධ කරලා. Why you came කියන එකට උත්තරේ මෙතනම තියෙනවා. හරි මේ examination පස්සේ මේකට join වෙන්න කියලා ප්‍රශ්නෙම ගන්න කිව්ව ගොඩක් දේවල් note එක ලියන්න. හරි අවසාන වාක්‍ය වලට ලියන්න පුළුවන් ආපහු call කරන්න කියලා. ඒක තනි වාක්‍යයෙන් ලියන්න පුළුවන්. Please call me back. Please call me. හරි please call me as soon as you receive this note. Please call me as soon as you receive this note කියලා එක වාක්‍යයකින් ලියන්න පුළුවන්. right පුතාලා ලියන්න බලන්න මේ note එක පුළුවන් විදියට ලියන්න.
ඔයාට මේකෙම you කියලා දිනව වෙනස් කරන්න මුලින්ම. You are interested කියන එක I am interested in joining an English camp with you after the exam. එහෙම ගන්න. I came your home but you are not there. I came there on කියලා හදලා ලියන්න දිනෙත් එක්ක. පුළුවන් ලියන්න. මුලින්ම දාන්න date එක. අද දිනේ දාන්න. dear නිමල්ද dear කමල්ද කියලා එහෙම නැත්නම් dear friend කියලා salutation එක දාන්න. අදාළ කාරණාව ලියන්න. හරි? අදාළ කාරණාව ලියන්න. ඊට පස්සේ ඔයාගේ නම ලියන්න අවසාන. note එක කරුණු 4යි තියෙන්නේ. අනිවාර්යෙන් යාළුවාගේ ගෙදර ආපු දවසයි ඇයි ආවේ කියන එකයි ආපහු කෝල් කරන්න කියන එකයි කියන ওই කරුණු තුන ඇතුළත් වෙන්න ඕනේ. ඒ වගේම ඊළඟ මාසෙට අදාළ ටියුට්ස් එක ලැබෙන්න අපි මොනවාම් ආකාරයකින් හෝ සලස්සනවා. දැනුවත් කරන්න WhatsApp group හරහා. ලියන්න මට ෆිනිෂ් කියලා මැසේජ් එකක් එවන්න ලියලා මේක ගත්තේ O level paper එක තිබ්බ එකක්මයි තාම 10 වසරේ ඉන්නේ නමුත් O level paper එකේ තියෙනව අරගෙන ලියනවා ඉන්නේ දාලා තිනවා වහිනවලු වර්ණ පැත්තට වහිනවද Is it raining? No, sir. රෝග කියලා දාලා තිනවා වහිනවලු right එහෙනම් මේක homework ලියනවද हाँ सर හරි එහෙනම් අපි මේක homework ලියමු පුතාලා ගෙදරින් නිදාසේ ලියන්න දැම්මම ලියන්නේ හරි දැම්මම ලියන්න පටන් ගන්න දැම්මම ලියන්න අපි ඊළඟ දවසේ ක්ලාස් එකේ ඉක්මනට මේක සාකච්ඡා කරමු. විනාඩි 5යි මේකට යන්නේ. right? right. එහෙනම් අපි අදට වැඩ කටයුතු මෙහෙම නවත්තනවා. අපි හෙට ක්ලාස් එක උදේ තියෙනවද කියලා WhatsApp group එක හරහා දැනුවත් කරන්නම්. tenses පාඩම මුල සිට ඉගෙන ගන්න අත්‍යවශ්‍ය දරුවන් අපේ WhatsApp group එක හා සම්බන්ධ වෙන්න අලුත් group එකක් හදන්නම්. දැන් මේ පළවෙනි group එකට add වෙච්ච අය ආයෙ add වෙන්න එපා. හරි? අලුතෙන් ආයෙ එකක් මම හදලා අද හවසට link එක දාන්න. right. එහෙනම් පුතාලා අදට සර් වැටේ නවත්තනවා. අද පාඩම කොහමද? Could you understand today's lesson? හැම දෙයක්ම තේරුම් ගත්තද? yes sir පිළිවෙල වැටි කාර්යයට කරගෙන යමු. ඊළඟ මාසේ ටියුට් ගන්න දේවල් ආයතනය හරහා දැනුවත් කිරීමක් කරන්න ඕනේ. right. එහෙනම් good afternoon to you. See you next day. Good Good afternoon, sir. Good afternoon. good afternoon sir Good afternoon, sir. Good afternoon, teacher.